is the time. Good morning once again and welcome back. You're here with us on the Weekend Sunshine on ITN's Classic Weekends, and right now we have all the local newspapers in the studio and Najit is ready to get started with Lanka Deepa first. ඔව් අපි ලංකාදීප පුවත්පතෙන් අද දවසේ පත්තර විස්තර ආරම්භ කරන්න හිතුවා. අද සැප්තැම්බර් මාසේ 5 වෙනිදා සෙනසුරාදා දවසේ ලංකාදීපේ ප්‍රධාන සිරස්තලය විදිහට වාර්තා කරන්නේ වෙනත් පුවතක්. ඒත් ඊට කලින් අපි සඳහන් කරන්න ඕන කාරණාව තමයි අපි දැන් බොහෝ දෙනෙක් දන්නවා මේ කාරණාව පිළිබඳව. සංගමන් කන්දට නාවික සැතපුම් 22ක් දුරින් සිද්ධ වෙන දේ ඔබ දැන් මේ වෙන විට දැනුවත්ව ඇති. පැනමා රාජ්‍යයට ඇත් නෞකාවක ඇති වුණා ගින්නක්. මේ ගින්න නිවා දැමීමේ කටයුතු සිදු වෙනවා. ශ්‍රී ලංකාවේ නාවික හමුදාවේ දැඩි පරිශ්‍රමය යටතේ මේ කටයුතු සිද්ධ වෙනවා. ඒ අතර ඉන්දියානු නැව් කිහිපයකුත් ඇවිල්ලා මේ කටයුත්තට උදව් වෙනවා. ඒ අතර දැන් තත්ත්වය කොහොමද කියලා ලංකාදීපේ මේ විදිහට ලියනවා. තෙල් නැවේ ගින්න නිවෙන්න ඔන්න මෙන්න කියලා නාවික හමුදා මාධ්‍ය ප්‍රකාශකතුමන් කපිතාන් නින්දික මහත්තයා කිව්වා කියලා අද දවසේ ලංකාදීපය මේ විදිහට උපසිරස්තලයක් සහිතව වාර්තා ශ්‍රී ලංකාවට නැගෙනහිර මුහුදේ පොතුවිල් සංගමන් කන්ද ප්‍රදේශයේ සිට නාවික සැතවුම් 22ක් පමණ දුරින් පෙරේදා සිට ගිනිගෙන දැවෙමින් තිබෙන නිව් ඩයමන්ඩ් බොරතෙල් ප්‍රවාහන නෞකාව හා නාවික හමුදා යාත්‍රා මගින් ඒ නිවා දැමීමට කටයුතු කරන ආකාරය තමයි මේ ඡායාරූපේ දකින්නේ. ඔබට පේනවා මේ ගිනි දැල්වල ප්‍රමාණය නැවේ එන්ජින් කාමරේ තමයි මුලින්ම ගින්න හටගත්තේ. ඉන් අනතුරු බොයිලරය පුපුරා ගියා. මේ සිද්ධියෙන් එක් නෞකාවේ සිටි සමාජිකයෙකු මිය ගියා. කෙසේ වෙතත් නැවේ කපිතාන්වරයා ඒ වගේම කාර්ය මණ්ඩලය බේරා ගැනීමට කටයුතු කරලා තිනවා. ඔය අතරේ ඊයේ රාත්‍රිය වෙනකොට අපිට ලැබුණු නවතම තත්ත්වයට අනුව දැන් ඔය තියෙන ගිනි දැලුත් නැහැ. දුම විතරයි දැන් නැවෙන් නිකුත් වෙන්නේ. ඒ අතරේ මේ ශ්‍රී ලංකාවේ නැගෙනහිර වෙරළ තීරයට සමාන්තරව නෞකාව පාවෙමින් තියෙනවා කියලා තමයි නාවික හමුදාව සඳහන් කළේ. වගේම ඔබ ඊයේ ප්‍රවෘත්ති දුටුවා නම් ඡායාරූප නැත්නම් වීඩියෝ දර්ශන සහිත ඔබට මේ නැවේ ගින්න පාලනය කරන්න කොයි ආකාරයේ පරිශ්‍රමයක්ද දරන්නේ කියලා දැක ගන්න පුළුවන්කම තිබුණා. විශේෂම අපි දන්නවා දැන් මේ ඉන්ධන නෞකාවක් උෂ්ණත්වය වැඩි වෙලා කොයි ආකාරයකින් හරි මේක අර ඉන්ධන ගබඩාවට ව්‍යාප්ත වුණොත් එහෙම ඉතින් නැව පිපිරීමකට ලක් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් මේ හින්දා අර වටේ තියෙන පරිවාර නාවික හමුදාව සහ ඉන්දිය නාවික හමුදාවට අයත් යාත්‍රාවලින් නැවේ උණුසුම පාලනය කරන්න අපි දැක්කා. මුහුදෙන් එහෙම වතුර අරගෙන මේ නැවට ඉහිනවා. අදි බල ජල පොම්ප වලින් තමයි මේ විදිහට වතුර ඉහින්නේ. ඔය අතරේ අපි දන්නවා දැන් මේ ඇවිලෙන ගින්නකට වතුර දානවා කියන්නේ තවත් පිපිරීමකට ලක් වෙන්න ඉඩකඩ තියෙන. ඒ නිසා විශේෂ රසායනික ද්‍රව්‍ය වලින් තමයි මේ ගින්න පාලනය කරන්න නිවා දමන්න කටයුතු කළේ. ඉතින් අපි දුටුවා ඊයේ දවසේ ඛනිජ තෙල් නීතිගත සංස්ථාවේ වගේම ඉන්දියන් ඔයිල් සමාගම මේ සමාගම් දෙකම ඒ අදාළ රසායනික ද්‍රව්‍ය ගිනි නිවීම සඳහා ලබා දෙන්නට කටයුතු කරලා තිබ්බා. ඉතින් අද දවසේ ලංකාදීපේ උපසිරස්තලයක් විදිහට ඔය දේ වාර්තා කරන්නේ. ඒ අතරේ ලංකාදීපේ දිවෙන වගේම දිනමිනත් අද වාර්තා කරන ඡායාරූපයකට අපි අවධානය යොමු කරන්න හිතුවා. අපි කවදාවත් විශ්වාස කරපු නැති ඡායාරූපයක් අපිට බලා ගන්න පුළුවන්. මේ ඡායාරූපය බලන්න කලත් සටන් විලස සතුරු අපි වෙමු දැන් හොඳම මිතුරු කියලා මේ ඉන්න දෙන්නව හඳුනා ගන්න පුළුවන් ද බලන්න. මේ ඉන්නේ හිටපු ජනාධිපතිතුමා මෛත්‍රීපාල සිරිසේන මහත්තයා, ඒ වගේම රොෂාන් රණසිංහ මහත්තයා. මේ දෙන්න ඊයේ දවසේදී මුණ ගැහුණ රාජ්‍ය අමාත්‍යතුමා රොෂාන් රණසිංහ මහත්තයා වගේම හිටපු ජනාධිපතිතුමා මෛත්‍රීපාල සිරිසේන මහත්තයා මේ විදිහට හම්බුනේ. මෛත්‍රීපාල සිරිසේන මහත්තයාගේ සහෝදරයා ඩඩ්ලි සිරිසේන මහත්මයා වැඩිහිටි නිවාසයක් ආරම්භ කළා ඊයේ දවසේ. ඒ ආරම්භක උත්සවයට තමයි මේ දෙදෙනාම ආරාධිතයන් විදිහට ගිහිල්ලා තිබ්බේ. දේශපාලනයේ සදාකාලික සතුරොත් සදාකාලික මිතුරොත් නැත යන්න කියමන ප්‍රකට කෙරෙන තවත් එක් අපූර්ව අවස්ථාවක් ලංකාදීප කැමරා කාචයට ඊයේ හසුණා. ඒ පොළොන්නරුව පැරකුම්මු වෙන ප්‍රදේශයේ දේශපාලන පොරපිටියේ කාලයක් පසු මිතුරන් ලෙස හිඳමින් එකිනෙකා හා ප්‍රබල ලෙස විවේචන කරගත් හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන රාජ්‍ය අමාත්‍ය රොෂාන් රණසිංහත් බොහෝ සෙයින් සමීප වී සතුටු සාමිච්චයේ යෙදී සිටීම අපූර්ව අවස්ථාවක් විදිහට අද දවසේ ලංකාදීපය ওই විදිහට පළ කරලා තියෙනවා. ඉතින් කතාව ඇත්ත. දේශපාලනයේ සදාකාලික මිතුරොත් සදාකාලික හතුරොත් නැහැ. හැබැයි ඉතින් අර පක්ෂ විපක්ෂ ભેද හදාගෙන අසල්වැසි ගෙවල් වල කට්ටිය තමයි රණ්ඩු වෙන්නේ. මේ කට්ටිය නම් ඉතින් එහෙම වෙන්නේ නැහැ කියලා තමයි ලංකාදීපේ ඡායාරූපෙන් අපිට පේන්න තියෙන්නේ. ඔය අතර අද ලංකාදීපේ ප්‍රධාන සිරස්තලය අපි අවධානය යොමු කරන්නේ ප්‍රධාන සිරස්තලයට. කෝටි 10ක කහ රේගුවෙන් පන්නලා කියලා ලංකාදීපේ අද දවසේ
ප්‍රධාන පුවත විදිහට වාර්තා කරන්නේ මේ පුවත. විස්කි බෝතල් 50කුත් ඇදලා බැංකු ගිණුම් 24ක් පරීක්ෂාවට රේගු නියාමකයෙකු ව්‍යාපාරිකයන් 4ක් ඇතුළු 10 දෙනෙක් රිමාන්ඩ් බහරයට පත් කළා කියලා අද ලංකාදීපේ වාර්තා කරනවා. නිමන්ති රණසිංහ ලියන්නේ කොළඹ තොටළඟ රේගු අංගණයේ කන්ටේනර් බහලුමක රඳවා තිබූ රුපියල් කෝටි 9කට අධික වෙළඳපොළ වටිනාකමක් ඇති කහතොගයක් සොරකම් කර විකුණන ලදයි කියන සිද්ධියකට අදාළව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් අත්අඩංගුවට ගන්නා ලද රේගු නියාමකයෙක් ඇතුළු 10 දෙනෙකු ලබන 18 වෙනිදා තෙක් රක්ෂිත බන්ධනාගාරගත කරන ලෙසට කොළඹ වැඩබල මහේස්ත්‍රාත් පී.ඩී. පෙරේරා මහත්තයා ඊයේ දවසේ නියෝග කළා කියලා ලංකාදීපේ ওই විදිහට කියනවා. ඒ අතරේ දැන් 20 වෙනි සංශෝධනය ගැන ගොඩක් අය කතා බහ සිද්ධ කරනවා. ගොඩක් පක්ෂ විපක්ෂ අදහස් පළ වෙනවා 20 ගැන. හදිසි පනත් සම්මත කර ගැනීමේ බලය 20න් යලි මැති සභයට කියලා අද ලංකාදීපය මේ විදිහට ලියනවා. රංජන් කස්තුරිගේ පොත. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 20 වැනි සංශෝධනය මගින් හදිසි පනත් සම්මත කර ගැනීමේ බලය පාර්ලිමේන්තුවට පවරා තිබේ. ජාතිය හිතසුව පිණිස වහා අවශ්‍ය වන්නේ යයි කැබිනට් මණ්ඩලය අනුමත කරන පනත් කෙටුම් පතක් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට අනුකූලද යන්න පිළිබඳව ශ්‍රේෂ්ඨාධිකරණයේ මතය ජනාධිපතිවරයා විසින් විමසීමෙන් පසුව ඉතා ඉක්මනින් පාර්ලිමේන්තුවේ සම්මත කරගන්න පුළුවන් කියලා වැඩිදුරටත් කියනවා. මේ 20 වෙනි සංශෝධනයේ ස්වරූපය ගැන ඔබට පුළුවන් නම් අපි දැක්ක සමාජ මාධ්‍යවලත් මේ 20 වෙනි සංශෝධනයට අදාළ කෙටුම්පත සංසරණය වෙනවා. ඒක හොයාගෙන ඔබට කියවන්න පුළුවන් මොනවාද 19න් එහාට ගිහිල්ලා 19 නැති දේවල් මොනවාද තියෙන්නේ කියලා. ඒ අතරේ මේ 20ට එරෙහිව උසාවිය යනවා කියලා සමගි ජනබලවේගය කියනවා. කිරියල්ල මහත්තයා තමයි මේ කතාව කියන්නේ. අංජුල මහික වීරරත්න ලියන පොත 20 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයට එරෙහිව අධිකරණයට යාමට බලාපොරොත්තු වන බව විපක්ෂී ප්‍රධාන සංවිධායක සමගි ජනබලවේගයේ පාර්ලිමේන්තු මන්ත්‍රී ලක්ෂ්මන් කිරියල්ල මහතා මාධ්‍ය හමුවකදී ඊයේ පැවසුවා කියලා අද ලංකාදීපේ මේ විදිහට කියනවා. 20ට එරෙහි සමගි ජනබලවේගයේ උසාවියට කියලා තමයි සිරස්තලයේ යොදලා තියෙන්නේ. ඒ අතරේ ජනතා විමුක්ති පෙරමුණත් කියනවා ඒගොල්ලොත් 20ට විරුද්ධයි කියලා. 20ට ජවිපේ විරුද්ධයි. අනුර කුමාර දිසානායක මහත්තයා කියන කතාව මුදිතා දයානන්ද ලියන්නේ ලංකාදීපේට. ප්‍රජාතන්ත්‍ර විරෝධී විනාශකාරී මෙන්ම ජනතාවට අහිතකර 20 වෙනි සංශෝධනයට තම පක්ෂයේ විරෝධය පළ කරන බව ජනතා විමුක්ති පෙරමුණේ නායක ජාතික ජනබලවේගයේ පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක මහත්තයා කිව්වා කියලා අද ලංකාදීපය ওই විදිහට වාර්තා කරනවා. ඒ අතරේ ඊයේ දවසේ අපි දැක්ක දේශපාලන පරිගැනීමේ කොමිසමේ ප්‍රකාශ ලබා දෙන්න හිටපු අගමැතිතුමා රනිල් මහත්තයා ඇවිල්ලා හිටියා. පැය 4කට අධික කාලයක් ප්‍රකාශ ලබා දුන්නා. ඒ ගැන ලංකාදීපය ලියනවා. දේශපාලන පරිගැනීම් විමර්ශන කොමිසම රනිල්ගෙන් පැය 4ක ප්‍රකාශයක් කියලා දසුන් රාජපක්ෂ ලියන්නේ. ප්‍රකාශයක් දීම සඳහා එක්සත් ජාතික පක්ෂයේ හිටපු එක්සත් ජාතික පක්ෂයේ නායක හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහත්තයා දේශපාලන පරිගැනීම් විමර්ශනය කරන ජනාධිපති කොමිසම හමුවේ ඊයේ දවසේ පෙනී හිටියා කියලා. ඊයේ දවසෙත් අපි දැක්කා මාධ්‍යවලට කිසිම ප්‍රකාශයක් ලබා දුන්නේ නැහැ. එතුමා අපේ මාධ්‍යවේදීන් විමසනවා මොනහරි කියන්න කියලා. හැබැයි එතුමා නිරුත්තරව ඊයේ දවසෙත් පිට වෙලා ගියා. ඒ අතරේ පාස්කු ඉරිදා ප්‍රහාරය ගැන හකීම්ගෙන් පැය 5ක ප්‍රකාශයක් කියලා රවුෆ් හකීම් මහත්තයා මුස්ලිම් කොංග්‍රසයේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී රවුෆ් හකීම් මහතාගෙන් පාස්කු ඉරිදා ප්‍රහාරය පිළිබඳ ජනාධිපති විමර්ශන කොමිසමේ පොලිස් විමර්ශන ඒකකයේ ඊයේ පැය 4ක පමණ කාලයක් ප්‍රකාශයක් ලබා ගත්තා කියලා. සිරස්තලේ තියෙන පැය 5ක් කියලා. හැබැයි ප්‍රවෘත්තිය ඇතුලේ පැය 4ක කාලයක් ලබා ගත්තා කියලා කොමුණක් ප්‍රකාශයක් ලබා දෙන්නේ ඊයේ දවසේ පාස්කු ඉරිදා ප්‍රහාරය සම්බන්ධයෙන් විමර්ශනය කරන ජනාධිපති කොමිසමට ඇවිල්ලා තිබ්බා. ඔය අතරේ අපි දන්නවා දැන් පාර්ලිමේන්තුවට එන්න ප්‍රේමලාල් ජයසේකර මහත්තයාට අවසර හිමි වෙලා නැහැ. නීතිපතිතුමන් පවා එතුමන්ගේ මතය කිව්වා ප්‍රේමලාල් ජයසේකර මහත්තයා මරණ දඬුවමට නියම වෙච්ච සිරකරුවෙක්. ඒ හින්දා පාර්ලිමේන්තු වරප්‍රසාද තිබ්බත් එතුමට සහභාගී වෙන්න බෑ. වරදකට නියම වෙලා ඉන්න හින්දා දඩුවමකට නියම වෙලා ඉන්න හින්දා එතුමාට එන්න හැකියාවක් නැහැ. අභියාචනයකට ලක් කළත් ඒ අභියාචනයේ තීන්දුව වෙනකන් කිසිම දෙයක් කරන්න බෑ කියලා තමයි නීතිපතිතුමන් කිව්වේ. ඒ අතරේ ප්‍රේමලාල්ට මැති සභයට එන්න දෙනවාද නැද්ද අතුරු නියෝගය සඳුදා නිකුත් කරනවා කියලා වැඩිදුරටත් ලංකාදීපයේ තොරතුරු වාර්තා කරනවා. අපි ලංකාදීපෙන් තෝරගන්න අවසාන සිරස්තල දෙක එකක් බාහිර උපාධි බඳවා ගැනීම තහනම් කියලා පුවතක් පළ වෙනවා. අපි දැක්ක පහුගිය දවස්වල උපාධිධාරීන්ට රැකියාව ලබා දෙනවා. බාහිර උපාධි බඳවා ගැනීම තහනම් කියලා තමයි
මේ සිරස්තලය යොදන්නේ අපිට පුළුවන් අනිකුත් ජාතික පුවත්පතුත් ඒ පිළිබඳව අවධානය යොමු කරනවා. අපි ඔබට කියන්නම් ඒ ගැන. ඒ අතරේ රටේ මූල්‍ය තත්ත්වය මැති සභා විවාදයක් 8 වෙනිදා කියලා රටේ මූල්‍ය තත්ත්වය පිළිබඳව මැති සභාවේ විවාදයක් 8 වෙනිදා පැවැත්වෙනවා කියලා අපි ඒ ප්‍රවෘත්ති දෙක ඒ වගේම මෙන්න අවසාන ප්‍රවෘත්තිය බීමත් පිස්සු නැටු කොස්තාපල් දෙදෙනෙක් අත්අඩංගුවට කියලා මේ මත්තේගොඩ පොලිසියේ පොලිස් බට නිවාසයේ තමයි මේ විදිහට පිස්සු නටලා තියෙන්නේ. බීමත් පිස්සු නැටු කොස්තාපල් දෙදෙනෙක් අත්අඩංගුවට බීමත් යන පිරිස් අත්අඩංගුවට ගන්න ඉන්න අයත් බොනවා නම් ඉතින් ආයි තව මොනවාද කතා කොහොමුණත් ඉතින් මේ දෙදෙනාට එරෙහිව විනය ක්‍රියාමාර්ග ගන්නවා කියලා තමයි පොලිසිය පැත්තෙන් අපිට ඇහෙන්න තියෙන තොරතුරු. අද ලංකාදීපයේ ඒ ප්‍රවෘත්ති වාර්තා කරන අපි සූදානම් චතුරංගයේ ඩේලි මිරර් පුවත්පතේ මොනවද අද දවසේ තියෙන ප්‍රවෘත්ති. That's right, Najit. Let's take a look at the Daily Mirror on the 5th of September 2020. Right on top of the newspaper, of course, we've been talking about the oil tanker blaze. The main headline on the Daily Mirror says, "No threat of oil spill," says the Navy. Right on top, we can see two pictures courtesy of Sri Lanka Air Force. And the first picture is a picture taken yesterday morning, and the second one is a picture taken yesterday evening. You can see the blaze being contained in the ship. So the news item further says, fire on board brought under control, legal action to be taken against ship's owner, compensation will be sought from owners, crack visible on port quarter of ship, and fisher folk cautioned to keep away. Now, while claiming that there was no risk of an oil spill from the oil tanker, which is on fire in mid-sea, or the ship breaking apart due to the fire, the Sri Lanka Navy yesterday said that the fire on board the oil tanker was brought under control. So that's a main headline depicted in the Daily Mirror this morning. On the right-hand side, we can see some more sub-headlines related to the ship as well, one of which that says, "Blazing oil tanker, no threat to Sri Lanka coast until the September 6th," says the Met Department. To give you some more details on this particular story, referring to the oil tanker that is on fire in the seas off the southern coast of Sri Lanka, the Meteorology Department said the Sri Lankan and Indian coast are not in immediate threat of being affected by oil pollutants. Below that, we can see another sub-headline that says, "SJB ponders petitioning SC against the 20th Amendment," is one of the sub-headlines that we're taking a look at this morning. It further says the main opposition, Samagijana Balavegaya, is contemplating filing a petition against the proposed 20th Amendment with the Supreme Court's Chief Opposition Whip. Member of Parliament Lakshman Kiriyala said yesterday, addressing a press conference, he said that his party was currently discussing on the matter. On the extreme left-hand side, we can see three more sub-headlines that we're going to take a quick look at. Right on top, we have a very interesting news item that says, "The Lancet says Russia's COVID-19 vaccine 100% effective." It further says the world's first registered COVID-19 vaccine successfully produced antibodies in all 76 participants in early stage trials, according to a study published in The Lancet, one of the oldest and best respected medical journals. That's certainly some good news early in the morning today. Below that, we can see another sub-headline that says Vajira will contest for UNP leadership. It further says former Minister Vajira Abeyewardene yesterday said he will stick on with his initial decision to vie for UNP leadership, while the party could work out things amicably if someone else wants to contest and become the leader. Below that, of course, another sub-headline related to the 20th Amendment that was brought in recently. It says 20th Amendment anti-democratic and anti-people, says the JVP. While claiming that the 20th Amendment to the Constitution, which was gazetted yesterday, was anti-democratic and anti-people, the Janata Vimukti Peramuna said yesterday it was something like going back to the tribal era where power was centralized on one leader. Moving to the bottom half of the Daily Mirror this morning, we're going to quickly take a look at some of the headlines depicted this morning. On the extreme left-hand side, we can see, along with a picture, PCR testing at Bambalapitiya is what the sub-headline says. PCR tests were conducted on 110 persons, among workers including several Indians, at Bambalapitiya in Colombo yesterday by health officials to test for COVID-19 in infected persons. Next to that, another sub-headline says government to go ahead with a Ruwanpura Expressway will begin from the Kathudua exit point of the Southern Expressway to Palmadulla and will be 73.9 kilometers long. Government is to go ahead with the construction of the Ruwanpura Expressway, that is E06, with instructions being given by the Minister of Highways, Johnston Fernando, to expedite the commencement of its work. Next to that, what Najith talked about earlier on,
Along with one of the same photographs, we can see no permanent friends or enemies in politics is what the photograph depicts. It says former President and Polonnaruwa District MP Maithripala Sirisena is in exchange of pleasantries with his colleague MP Roshan Ranasinghe. Both were embroiled in a bitter tussle in the run-up to the parliamentary election for preferential votes to top the list is what the description says on the particular photograph. Below that, some interesting sub-headlines once again, one of it that says ready to operate floating hospital to facilitate repatriation, says Senadipati. The ships would serve as floating quarantine centres for a period of 14 days. Avantgarde chairman Nisanka Senadipati said he was prepared to operate a floating hospital and surgery to facilitate the repatriation of Sri Lankan migrant workers. Next to that, another interesting headline with a photograph as well. Customs crush 133.6 million rupees worth counterfeit cigarettes at CTC. Sri Lanka Customs yesterday handed over a large stock of illicit cigarettes worth 133.6 million rupees, which was smuggled into the country last year to be destroyed at the Ceylon Tobacco Company crushers. Next to that, the final news item that we're going to take a look at in the Daily Mirror this morning. It says Presidential Commission of Inquiry into Easter Sunday attacks. Batty campus's request to provide local degrees was rejected. To provide a local degree, the particular institution has to conduct at least one program related to science, technology, engineering or mathematics. Now, the application submitted by the Batticlo campus to provide local degrees was rejected by the Higher Education Ministry on the 5th of April 2019 due to the failure of the institute's authorities to prove its independent financial viability to manage the campus. It was informed on Thursday at the Presidential Commission of Inquiry probing Easter Sunday attacks. That's a closer look at the front page and the main headlines of the Daily Mirror this morning, Najib. ඒ විදිහට තමයි අද දවසේ Daily Mirror පුවත්පතේ ප්‍රවෘත්ති වාර්තා කරලා තියෙනවා. අපි තව පත්තර තියෙනවා බලන්න ඊට කලින් විරාමයක් ලබා ගන්න. Just joining us. Good morning once again. You're here with us on the Weekend Sunshine on ITN's Classic Weekends. Now, just before the break, we were taking a look at a couple of local newspapers. Najith is ready with Dinamina next to give you all the correct information for the next few minutes. අද දවසේ දිනමින වාර්තා කරන තොරතුරු මොනවද? අපි ප්‍රධාන සිරස් තලයට අවධානය යොමු කරමු. අද සැප්තැම්බර් මාසේ 5 වෙනිදා සෙනසුරාදා දවසේ දිනමින ප්‍රධාන සිරස් තලයේ වාර්තා කරන්නේ මේ විදිහට ගිනිගත් නැවෙන් විය හැකි සමුද්‍රීය පරිසර හානි වැළැක්වීමට ආයතන 15කින් සැදුම්ලත් ආරක්ෂණ වැඩසටහනක් කියලා අගමැතිතුමන් මේ පිළිබඳව උපදෙස් ලබා දීලා තියෙනවා. අදාළ ආයතන ප්‍රධානීන්ට ගිනිගෙන අනතුරටපත් ඇති MT නිව් ඩයමන්ඩ් තෙල් නෞකාවෙන් සමුද්‍රීය පද්ධතිය ඇතුළු පරිසරයට සිදුවේ හැකි හානි වළක්වා ගැනීමට ආයතන 15ක් එක්කර ආරක්ෂණ වැඩපිළිවෙලක් වහා සකසන්නයි අගමැති මහින්ද රාජපක්ෂ මහතා අදාළ නිලධාරීන්ට උපදෙස් ලබා දීලා තියෙනවා කියලා වැඩිදුරටත් තොරතුරු කියනවා. ඒ අතරේ නාවික හමුදාවේ මෙහි අධ්‍යක්ෂ ජෙනරාල්තුමන් කියන කතාව ශ්‍රී ලංකාවට තෙල් ගැලීමේ අවදානමක් නැහැ කියලා එතුමා කියනවා. සන්ධ්‍යා කරුණාරත්න දියන්නේ ශ්‍රී ලංකාවට නැගෙනහිර මුහුදේ සංගමන් කන්ද තුඩුවේ සිට නාවික සැතපුම් 38ක් දුරින් මුහුදෙහි ගිනිගත් නෞකාවෙන් ශ්‍රී ලංකාවට තෙල් ගලාමේ අවදානමක් නොමැති බව නාවික හමුදාවේ මෙහෙම අධ්‍යක්ෂ ජෙනරාල් රිය අඩ්මිරාල් නන්දන ජයරත්න මහත්තයා රාජ්‍ය ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුවේ පැවති මාධ්‍ය හමුවේදී ඊයේ කිව්වා කියලා අද දිනමින ওই විදිහට තොරතුරු වාර්තා කරනවා. ඒ අතරේ රනිල් මහත්තයා ඊයේ දවසේ පැය 4ක් ප්‍රකාශයක් ලබා දුන්න දේශපාලන පරිගැනීම් පිළිබඳ විමර්ශනය කරන කොමිසමට ඒ ප්‍රවෘත්ති අද දිනමින මේ විදිහට ලියන්නේ දූෂණ විරෝධී කමිටුව පිහිට වූයේ නඩු දැමීමට නොවේයි කියලා රනිල් මහත්තයා කියනවා. දූෂණ විරෝධී කමිටුව පිහිට වූයේ කාටවත් නඩු දැමීමට නොවන බවත් නඩු පැවරීම පොලිසියට හා නීතිපතිවරයාට අයත් රාජකාරිය බවත් හිටපු අගමැති රනිල් වික්‍රමසිංහ මහතා දේශපාලන පරිගැනීම් පිළිබඳ විමර්ශනය කරන ජනාධිපති කොමිසම හමුවේදී ඊයේ දවසේ වැඩිදුරටත් පැවසුවා කියලා සඳහන් කරනවා. ඒ අතරේ රවි අර්ජුන ඇතුළු 7කගේ රිට් පෙත්සම් වලට විරෝධතා දක්වන්න කල් දෙයි කියලාත් අද දවසේ දිනමින කියනවා. මේ විදිහට ප්‍රවෘත්තියක් විදිහට රවි අර්ජුන ඇතුළු 7කගේ රිට් පෙත්සම් වලට විරෝධතා දක්වන්න කල් දෙයි කියලා අපිට පුළුවන්
වැඩිදුරටත් ඒ ප්‍රවෘත්තියට අවධානය යොමු කරන්න. මහ බැංකුව බැඳුම් කර වෙන්දේසි දෙකකදී රුපියල් බිලියන 52කට අධික මුදලක් සාවද්‍ය පරිහරණය කළ බවට සැකපිට අත්අඩංගුවට ගන්නා ලෙස නියම කර කොටුව මහේස්ත්‍රාත් අධිකරණයේ කුත් කර ඇති වරෙන්තු නියෝගය බල රහිත කරන ලෙස ඉල්ලා හිටපු මුදල් ඇමති රවි කරුණානායක සහ පර්පෙචුවල් ට්‍රෙෂරි සමාගමේ අධ්‍යක්ෂ අර්ජුන ඇලුසියස් ඇතුළු 7 දෙනෙකුට ගොනු කළ රිට් පෙත්සම් වලට එරෙහි විරෝධතා ගොනු කිරීම සඳහා නීතිපතිවරයා අභ්‍යාචන අධිකරණයට කල් ලබා දුන්නා කියලා වැඩිදුරටත් දිනමින ඇතුල් පිටුවේ ඒ පිළිබඳව තොරතුරු වාර්තා වෙනවා. ඒ අතරේ හතුරොත් නැති මිතුරොත් නැති දේශපාලනය කියලා අර අපි ලංකාදීප පුවත්පතේ බලපු ඡායාරූපය වගේම ඡායාරූපයක් පළ කරලා තියෙනවා. මේ හිටපු ජනාධිපතිවරයාගේ සොහොයුරු ඩඩ්ලි සිරිසේන මහතාගේ ධන පරිත්‍යාගයෙන් පොළොන්නරුව ඇතුමල් පිටිය ප්‍රදේශයේ ස්ථාපිත කළ වැඩිහිටි නිවාසයක් ඊයේ පෙරවරු විවෘත කෙරුණා. එහිදී හිටපු ජනාධිපතිවරයා සහ රාජ්‍ය ඇමති රොෂාන් රණසිංහ මහතා සුහද පිළිසඳරක නිරතව සිටි අයුරු කියලා මේ හොඳට hina වෙලා කතා බහ කරලා දෙන්න එතනදී ඡායාරූපත් එක්කම සාක්ෂිත් එක්කම අද දවසේ ජාතික පුවත්පත් සියල්ලේ පිළිබඳව පළ කරලා තියෙනවා. ඉතින් ඡන්දෙට කලින් නම් දෙන්න බැනගත්තේ කොහොමද? ඒ අතරේ ඉකුත් මාස 15ට මද්‍රව්‍ය නඩුවල අධිචෝදනාපත් 2000ක් ගොනු කළා කියලත් දිනවින කියනවා. මේ විදිහට ප්‍රවෘත්තියක් විදිහට නීතිපතිවරයාගේ අධීක්ෂණය යටතේ නීතිපති දෙපාර්තමේන්තුවේ මද්‍රව්‍ය නඩු අංශය පසුගිය මාස 15 පුරා ප්‍රමුඛ මද්‍රව්‍ය නඩු සම්බන්ධයෙන් මහාධිකරණය වෙත අධිචෝදනා පත්‍ර 2000ක් ගොනු කළා තියෙනවා කියලා නීතිපතිවරයාගේ සම්බන්ධීකරණ නිලධාරී රජයේ නීතිඥ නිශාරා ජයරත්න මෙනවිය පසුගියදා ප්‍රකාශ කළා කියලා අද දිනමින ඔය විදිහට කියනවා. ඒ අතරේ විශාලතම කුඩු තොගයක් පහුගිය කාලේ ඇල්ලුවා. අපිට මතකයි මේ අර කුඩු කිලෝ 200 ගණන් විතර ඇල්ලුවා. මේ විශාලතම කුඩු තොගය ඇල්ලු නාකොටික් නිලධාරීන් අත්අඩංගුවේ බැවින් සිද්ධිය ගැන යලි විමර්ශනය කරන්න සැකකරුවන්ගේ නීතිඥයා උසාවියට කියයි කියලා. මොකද මේ විමර්ශනය කරපු නිලධාරීනුත් කලින් සැලසුම් කළා මේ විදිහට කුඩු ඇල්ලුවා කියලා තමයි චෝදනා එල්ල වෙලා තියෙන්නේ. ඒ හින්දා මේ සැකකරුවන්ගේ නීතිඥවරයා උසාවියට කියලා තියෙනවා නාකොටික් නිලධාරීන් අත්අඩංගුවේ ඉන්න හින්දා සිද්ධිය ගැන යලි විමර්ශනය කරන්න කියලා. ගාල්ල ගැඹුරු මුහුදේදී අත්අඩංගුවටගත් මෙරට දී හමු වූ විශාලතම හෙරොයින් තොගයට අදාළ වැටලීම් හා විමර්ශන සිදු කළ මද්‍රව්‍ය නාශක කාර්යාංශයේ නිලධාරීන් පිරිසක් අයථා ක්‍රියාවන්ට සම්බන්ධ බවට අත්අඩංගුවට ගෙන ඇති බැවින් මෙම සිද්ධියේ විමර්ශන කටයුතු නැවත විධිමත් ආකාරයෙන් සිද්ධ කරන්න කියලා සැකකරුවන් වෙනුවෙන් පෙනී සිටි නීතිඥවරයා ප්‍රකාශ කරලා තියෙනවා. ඒ අතරේ ගුවන් යානා නොපැමිණීමෙන් දුම්රියට මාසයකට මිලියන 6.5ක පාඩුවක් කියලා නිමල් රාජපක්ෂ ලියන පුවත. කොරෝනා වසංගත හේතුවෙන් කටුනායක ගුවන්තොටුපළට ගුවන් යානා පැමිණීම නතර වීමත් සමග තෙල් ප්‍රවාහන දුම්රිය ධාවනයේ සීමා වීමෙන් මාසයකට රුපියල් මිලියන 6.5ක ආදායමක් දුම්රිය දෙපාර්තමේන්තුවට අහිමි වෙලා තියෙනවා කියලා. අර ඔබ දැකලා ඇති කටුනායක ගුවන්තොටුපළට යන පාරේ අර රේල් පාරකුත් තියෙනවා. මේ ගුවන් යානා වලට අවශ්‍ය ඉන්ධන එහෙම ගේන්නේ දුම්රියෙන්. ඉතින් දැන් ගුවන් යානා ක්‍රියාත්මක වෙන්නේ වැඩි මොකද පිට රටවල ඉන්න විදෙස් ශ්‍රමිකයන් ගෙන්ව ගන්න ගොඩක් වෙලාවට ගුවන් යානා පාවිච්චි කරන්නේ අපේ රටේ ඉඳන් තාම ගුවන් මෙහෙයුම් පටන් අරගෙන නැහැ. මේ හින්දා ගුවන් යානා පාවිච්චි වෙනවා අඩුයි. ඒ හින්දා ඛනිජ තෙල් නීතිගත සංස්ථාවට පාඩුවක් සිද්ධ වෙලා කියලා තමයි අද දිනමින ওই විදිහට කියන්නේ. අතරේ මනුෂ්‍ය මහත්තයාට වරෙන්තු නිකුත් කළා කියලා අද දිනමින මේ විදිහට ලියනවා. නඩුවකට සාක්ෂි දීමට අධිකරණයේ පෙනී නොසිටීම හේතුවෙන් පාර්ලිමේන්තු මන්ත්‍රී මනුෂ්‍ය නානායක්කාර මහතාට ගාල්ල ප්‍රධාන මහේස්ත්‍රාත් හර්ෂණ කැකුණවෙල මහතා ඊයේ දවසේ වරෙන්තු නිකුත් කළා කියලා අද දිනමින ওই විදිහට කියනවා. වැඩිදුරටත් අවධානය යොමු කළොත් එහෙම මනුෂ්‍ය නානායක්කාර මහතා හරහා ජපානයේ රැකියාවකට යවන බව පවසා තරුණයන්ගෙන් මුදල් වංචා කිරීමට තැත් කිරීමක් සම්බන්ධයෙන් සැකකරුවෙකුට එරෙහිව පවරා තිබෙන නඩුවේ පැමිණිල්ලේ පළමුවෙනි සාක්ෂිකරු ලෙස එතුමම නම් කළා තියෙනවා. එතුමා සාක්ෂි දෙන්න ගිහින් නැහැ. ඒ හින්දා වරෙන්තු නිකුත් කළා කියලා තමයි දිනමින අද ওই විදිහට කියන්නේ. අතරේ මංගල ශානි දේශපාලන පරිගැනීම් කොමිසමට කැඳවයි කියලා හිටපු විදේශ අමාත්‍යවරයා මංගල සමරේට මහත්තයා වගේම අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ හිටපු අධ්‍යක්ෂ දැනට රක්ෂිත බන්ධනාගාර ගත කර සිටින ශානි අබේසේකර ඇතුළු පොලිස් දෙපාර්තමේන්තුවේ නිලධාරීන් කිහිප දෙනෙකුට එරෙහිව මේ විදිහට 16 වෙනිදා පෙනී සිටින්නයි නියෝග නිකුත් කරලා තියෙනවා දේශපාලන පරිගැනීම් පිළිබඳ ස්වාබාලන ජනාධිපති කොමිසම. ඒ අතරේ බස්නාහිර පළාතෙන් පැය 24ක් ඇතුළත සැක 386ක් සමග කුඩු හොරාරක්කු තොග පිටින් අත්අඩංගුවට දැන් ඉතින් කාටවත්
බේරෙන්න විදිහක් නැහැ. කුඩු ඒ වගේම නීති විරෝධී මත්ද්‍රව්‍ය අරක්කු මේ හැමදේම වටලන්න කටයුතු කරලා තියෙනවා. ඔය අතරේ තමයි අපිට දැනගන්න හම්බුනේ අර ආන විලුන්දාව අබේ භූමිය ඩෝසර් කරපු කතාව. දැන් ඒ ඩෝසර් කළ දෙදෙනා තවදුරටත් රක්ෂිත බන්ධනාගාරගත කළා කියලා සුභාෂිනී සේනානායක ලියනවා. ආන විලුන්දාව රැම්සා අබේ භූමියේ ඉස්සන් පොකුණක් ඉදිකිරීම සඳහා භූමිය සකස් කළ බව කියන සිද්ධියක් සම්බන්ධයෙන් පොලිසිය විසින් අත්අඩංගුවටගෙන රක්ෂිත බන්ධනාගාරගත කර සිටි පුද්ගලයන් දෙදෙනා ලබන 18 වෙනිදා දක්වා තවදුරටත් රක්ෂිත බන්ධනාගාරගත කරන්න කියලා මේ විදිහට ඉල්ලලා තියෙනවා. ඉස්සෝ කොටු හදන එක නරක වැඩක් නෙවෙයි, රටේ ආර්ථිකයට හොඳයි. හැබැයි ඒ දේ හරි විදියට කරන්න ඕනේ. හරි විදියට කරපු නැති හින්දා තමයි මේ විදියට රිමාන්ඩ් කරලා තියෙන්නේ. දිනමින අද ඒ ගැන ওই විදියට කියන්නේ. ඒ අතරේ යහපාලන සමයේ රාජපක්ෂවරුන්ට නඩු පැවරීමට අනීතික ආයතනයක් සාදා රජයේ මුදල් වැය කළාද කියලා ප්‍රශ්නාර්ථ ලකුණක් සහිතව ජනාධිපති කොමිසම සාක්ෂි කැඳවයි කියලා අද රෝෂන් තුෂාර දිනමිනට ලියන්නේ. හිටපු අගමැති රනිල් වික්‍රමසිංහ මහතා කැබිනට් සංදේශයක් යොමු කරමින් ස්ථාපිත කළ දූෂණ විරෝධී කමිටු කාර්යාල නිලධාරීන්ට වැටුප් හෝ වේතන ගෙවා ඇද්ද? එසේ ගෙවා ඇතනම් මෙම ලේඛන හා වැටුප් ලැබූ පුද්ගලයන්ගේ නම් ඉදිරිපත් කරන්නයි වත්මන් අගමැති ලේකම් ගාමිණී සේදර සෙනරත් මහතාට දේශපාලන පරිගැනීම් පිළිබඳ සභාවේ ජනාධිපති කොමිසම ඊයේ නොතීසි නිකුත් කළා කියලා වැඩිදුරටත් සඳහන් කරනවා. ඒ අතරේ අපි දිනමිනින් තෝරගන්න අවසාන පුවත ජනතා විමුක්ති පෙරමුණ කියන කතාවක් 20න් රට අශිෂ්ටත්වයේ කරා ගෙනියනවා කියලා ජවිපේ නායක අනුර කුමාර මහත්තයා කියනවා. ප්‍රජාතන්ත්‍ර විරෝධී විනාශකාරී මෙන්ම ජනතාවට අහිතකර වූ 20 වැනි සංශෝධනය රට ශිෂ්ටත්වයේ සිට අශිෂ්ටත්වයේ කරා ගෙන යන බවට ජනතා විමුක්ති පෙරමුණේ නායක අනුර කුමාර දිසානායක මහත්තයා සඳහන් කළා කියලා. ඉතින් 20 වෙනි කෙටුම්පත කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කළා. කැබිනට් මණ්ඩලය අනුමැතිය ලැබිලා පාර්ලිමේන්තුවට ඉදිරිපත් කළා. දැන් පාර්ලිමේන්තුවට ඉදිරිපත් කළා. සති දෙකක කාලයකට පස්සේ විවාදයට ගන්නවා. විවාදේ තියලා තවත් සතියක් තියෙනවා. ඉතින් ඔය ඕන කාලෙකදී පුළුවන් මේකට විරුද්ධත්වය පළ කරනවා නම් විරුද්ධත්වය පළ කරන්න, වැරදි දේවල් තියෙනවා නම් අයින් කරගන්න, හොඳ දේවල් තියෙනවා නම් එකතු කරගන්න. ඉතින් බොහොම ප්‍රජාතන්ත්‍ර විදිහට, ප්‍රජාතන්ත්‍රවාදී විදිහට විශ්ස ගේන්න කටයුතු කරනවා කියලා තමයි රජයේ පාර්ශවයේ සඳහන් කළ තිබේ. ඕන එක්කෙනෙක්ට විරුද්ධ වෙන්න පුළුවන්. විරුද්ධ වෙන අයගේ අදහස් වලට ගරු කරනවා කියලා තමයි රජයේ පාර්ශවයෙන් සඳහන් කළ තිබේ. අද දිනමින ওই විදිහට ඒ ගැන කියනවා. චතුරංගේ අද ඩේලි නිවුස් පුවත්පත මොනවද කියන්නේ? Right, let's take a look at the daily news this morning on the 5th of September 2020. Right on top, we can see a very important headline. It says, clean drinking water to every household before 2025, says the President. Community-based water projects to a high standard, road construction jointly with Water Board. It further says President Gotabaya Rajapaksa on Thursday reviewed future stages of the program to provide clean drinking water to all households 24 hours of the day before the end of 2025. Further says Water for All is a flagship pledge made to the people by the National Policy Framework, Vistas of Prosperity and Splendor. Below that, of course, the main headline that was depicted in all the newspapers this morning is about the oil tanker blaze. It says oil tanker blaze contained. Indian Coast Guard says no risk of oil spill. MEPA prepared to avert harmful impact of any oil spill. 22 crew members rescued, 1 death confirmed. The fire raging in the VLCC tanker MT New Diamond was successfully doused last night, the Indian Coast Guard announced. Right on top, on the extreme right-hand side, we can see another sub-headline that says Sri Lankans abroad will be repatriated gradually, says Pavitra. Sri Lankans employed in foreign countries, including in the Middle East, will be repatriated gradually, Health Minister Pavitra Vani Arachi has said. Moving to the bottom half of the newspaper to take a quick look at some of the sub-headlines depicted this morning. On the extreme left-hand side, we have something that Professor G.L. Piris has said, a critical evaluation needed to ascertain teaching methods. Education Minister Professor G.L. Piris said a critical evaluation is required to ascertain whether the present methods of teaching have achieved the objectives of education. The Education Minister was of that special focus should be made on 2 areas, namely the method of teaching and the school curriculum. Next to that, we can see another sub-headline that says P-call on Easter Sunday attacks. Committee to look into alleged extremist views in Islamic textbooks. Muslim Religious Affairs Director. Department of Muslim Religious and Cultural Affairs Director Adam Bawa Muhammad Ashraf
told the Presidential Commission of Investigation into the Easter Sunday attacks that an 11-member committee has been appointed to look into the alleged extremist views contained in the textbooks that teach Islam to Muslim students. Below that warrant on MP Manusha Nanayakar, along with the photograph, we can see Gaul Chief Magistrate Harshana Kakune Vela issued warrants yesterday on Gaul District Samagijana Balavege member of Parliament Manusha Nanayakara for not being present in the Gaul Magistrates Court to give evidence in a case. Below that it says SJB plans to form Samagi Sandhanaya, the political alliance formed under Sajith Premadasa before the general election. The Samagi Jana Balavege is planning to recruit more parties to form another political coalition under the name Samagi Sandhanaya. Another sub-headline depicted next to that, we can see this was depicted in Sinhala newspapers as well. Premalal Jayasekara seeks court permission to attend parliament. It says Ratnapura District Parliament here in Premalal Jayasekara, who was sentenced to death over a fatal shooting that took place in 2015, has filed a writ petition in the Court of Appeal. Next to that, we can see along with a photograph, it says former Prime Minister Ranil Wickremesinghe arriving to give testimony at the Presidential Commission of Inquiry investigating allegations of political victimization yesterday. It further says Ranil testifies before PCOL on political victimization. Next to that, Parliament goods receiving officer remanded till September 17th over bribery case. To give you some more details, the goods receiving officer in the Parliament canteen who was arrested by officials of the Commission of Investigation allegations of bribery or corruption while soliciting a bribe of 60,000 rupees from a fruit supplier was remanded till the 17th of September by Colombo Chief Magistrate Lanka Jayaratna yesterday. And finally, at the bottom right-hand corner, we can see the final sub-headline that we're going to take a look at this morning. JVP opposed to 20th Amendment, says Anura Kumara Dissanayaka. Janatha Vimukti Peramuna leader Anura Kumara Dissanayaka said his party does not believe that amending the constitution or introducing a new constitution will solve the basic problems faced by the people of the country. That's a closer look at the daily news this morning, Najib. ඩේලි නිවුස් පුවත්පතේ විදිහට තොරතුරු වාර්තා කරන අපි විරාමයක් ලබා ගමු. විරාමෙන් පසුවත් බලමු ජාතික පුවත්පත් කාටුන් මේ හැම දෙයක්ම බලන්න පුළුවන් විරාමෙන් පස්සේ. 6:47 is the time. Good morning once again and welcome back. We do hope you're having a fantastic Saturday morning. This is the Weekend Sunshine on ITN's Classic Weekends. We have one more Sinhala newspaper to take a look at, and of course the cartoons are coming up right after that as well, Najib. ඔයිචතුරුන්ගේ අද දිවයින පුවත්පත අපි බලන්න සූදානම්. අද සෙනසුරාදා දවසේ සැප්තැම්බර් මාසේ 5 වෙනිදා දිවයින ප්‍රධාන සිරස්තලය තමයි මේ යාපනයේ ඉන්දියාව යාවෙන මීගමුවේ කෝටිපතියාගේ මත්ජාවාරම හෙළිවේ කියලා අද ප්‍රධාන සිරස්තලය දිවයින ওই විදිහට ලියනවා. 6 දෙනෙක් අත්අඩංගුවට කැබ් එකේ රහස් කුටියක් යාපනයේ වෙසෙන මහා පරිමාණයේ මද්‍රව්‍ය ජාවාරම්කරුවෙකු සමග එක්වී ඉන්දියාවේ සිට කේරළ ගංජා අයිස් සහ හෙරොයින් යන මද්‍රව්‍ය මහා පරිමාණයේ නානයනය කර ඒවා බස්නාහිර සහ වයඹ පළාත්වලට බෙදා හැරි සංවිධානාත්මකව බෙදා හැරි මීගමුවේ රාත්‍රී යාපන ශාලා රැසක් හිමි කෝටිපති ව්‍යාපාරිකයෙකු ඇතුළු සැකකරුවන් 6 දෙනෙකු මීගමුවේදී අත්අඩංගුවට ගෙන ඇත. එක් අයෙකු යාපනයේ ජාවාරම්කරුය මෙහිදී රුපියල් මිලියනයක මුදලක් අත්අඩංගුවට ගෙන තිබේ කියලා වැඩිදුරටත් දිවයින පුවත්පත ඔය විදිහට කියනවා. යාපනයත් ඉන්දියාවත් යාවෙන විදිහට තමයි මේ වැඩේ සිද්ධ කරගෙන ගිහිල්ලා තියෙන්නේ. අද ඒ ගැන දිවයින වාර්තා කරනවා. යතරේ මේ බොරතෙල් නැවේ ගින්න ගැන නැවේ ගින්න බොරතෙල් ගබඩාවට පැතිරීම පාලනය කළා කියලා නාවික හමුදා මාධ්‍ය ප්‍රකාශකතුමන් කපිතාන් ඉන්දික ද සිල්ලා මහත්තයා කියනවා. පැනමා රාජ්‍යයට අයත් නිව් ඩයමන්ඩ් නෞකාවේ මෙහෙයුම් මැදිරියේ පවතින ගින්න බොරතෙල් ගබඩා සංචිත වෙත පැතිරීම පාලනය කර ඇති බව නාවික හමුදා මාධ්‍ය ප්‍රකාශක කපිතාන් ඉන්දික ද සිල්ලා මහත්තයා වැඩිදුරටත් තොරතුරු සඳහන් කළා කියලා මේ නැව් වලින් ගිනි නිවන විදිය පේන ඡායාරූපයකුත් පළ කරලා තියෙනවා අද දවසේ දිවයින පුවත්පතේ. යතරේ දිවයින පුවත්පතේ ප්‍රධාන ඡායාරූපය මේ අනිකුත් පුවත්පතුත් ප්‍රධාන ඡායාරූපයක් විදිහට වාර්තා කරපු ඡායාරූපය කොහොමද කියලා මේ බලන්න.
කොහොමද කියලා පහුගිය මහමැතිවරණයේදී පොළොන්නරුවේ දේශපාලනයේ උණුසුම් කළ ප්‍රධාන චරිතයක් වූයේ හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා සහ වත්මන් ඉඩම් රාජ්‍ය අමාත්‍ය රොෂාන් රණසිංහ මහතායි ගොත්තිල මුසිල සටන උකුස්සන්ගේ කතන්දර දේශපාලන වේදිකාවේ අසන්නට ලැබිනි. එහෙත් දැන් ඒ සියල්ල නිමයි. ඔබ මේ දකින්නේ හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ වැඩිමහල් සොහොයුරු වන ඩඩ්ලි සිරිසේන මහතාගේ පෞද්ගලික වියදමින් පොළොන්නරුව පැරකුම් උයන ප්‍රදේශයේදී කෙරුණු ඇන්ජලා සිරිසේන මෙත්සෙවන වැඩිහිටි නිවාසය ඊයේ විවෘත කිරීමේ අවස්ථාවට පැමිණි හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා සහ රාජ්‍ය අමාත්‍ය රොෂාන් රණසිංහ මහතා සමග සුහද පිළිසඳරක යෙදී සිටින ආකාරය කියලා දෙන්නම ඉතින් hina වෙලා ලස්සනට ඉන්නවා මේ කලින් නම් ඡන්දෙට කලින් එහෙම hina වෙලා හිටියේ නෑ දෙන්න. ඉතින් කොහොමුණත් ඒ ගැන අද දවසේ දෙවෙනි විදිහට වාර්තා කරනවා. ඒ අතරේ මංගල සමරවීර හිටපු විදේශ ඇමතිතුමා මේ සම අනුග්‍රහය ලබා දුන්නා කියලා චෝදනාවක් එතුමාට තියෙනවා. අර එක්සත් ජාතීන්ගේ සංවිධානයේ ජිනීවා මානව හිමිකම් කවුන්සිලේදී සම අනුග්‍රහය දෙන යෝජනාවකට එතුමා අත්සන් කළා කියලා මේක දැනගෙන හිටියා කියලා රනිල් මහත්තයා කියනවා. මංගල සම අනුග්‍රහයට අත්සන් කිරීම කැබිනට් එකත් ජනපති දැන සිටියා. හිටපු අගමැති රනිල් වික්‍රමසිංහ කිව්වා කියලා ජිනීවා මානව හිමිකම් කවුන්සිලට ඇමරිකාව ඉදිරිපත් කළ 30 ඇලයිරක් එක යෝජනාවට සම අනුග්‍රහකත්වයේ දක්වමින් හිටපු විදේශ ඇමති මංගල සමරවීර මහතා අත්සන් තබද්දී එවකට තිබූ කැබිනට් මණ්ඩලය ජනාධිපතිවරයා සහ තමාද ඇතුළුව සමස්ත යහපාලන රජයම ඒ ගැන දැන සිටියේ යයි අගමැති රනිල් වික්‍රමසිංහ මහතා වැඩිදුරටත් කිව්වා කියලා ඔය විදිහට අද දිවයින කියනවා. ඒ අතරේ අපි ඉක්මනටම අනිකුත් සිරස්තල වලට අවධානය යොමු කරමු. දිවයින පුවත්පතේ ගැසට් කෙරූ 20 වෙනි ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සංශෝධනය අද දවසේ ඔබට බලා ගන්න පුළුවන්. දිවයින පුවත්පතේ පළ වෙලා තියෙනවායි කියලා අද දිවයින කියනවා. ඒ අතරේ රාජ්‍ය සභා මණ්ඩප ඉඩමේ අයිතිය පිළිබඳ ලේඛන අධිකරණයෙන් ඉල්ලයි. රාජ්‍ය සභා මණ්ඩප ඉඩමේ අයිතිය පිළිබඳ ලේඛන අධිකරණයෙන් ඉල්ලුවා කියලා කුරුණෑගල නගර සමීපයේ පිහිටි පුරාවිද්‍යා වටිනාකමක් සහිත දෙවෙනි බෝනික බා රජ දවසේදී කළ රාජ්‍ය සභා මණ්ඩපයේ සහිත ගොඩනැගිල්ල පිහිටි ඉඩමේ අයිතිය පිළිබඳ ලේඛන මහේස්ත්‍රාත් අධිකරණයේ ඉදිරිපත් කරන්න කියලා කුරුණෑගල ප්‍රධාන මහේස්ත්‍රාත් සම්පත් හේවාසම් මහත්තයා කුරුණෑගල අපරාධ විමර්ශන අංශයේ ස්ථානාධිපතිතුමන්ට දැන්වුවා කියලා. ඒ අතරේ ප්‍රේමලාල් පාර්ලිමේන්තුව යනවාද නැද්ද තීන්දුව 7 වෙනිදා දෙනවා කියලා වැඩිදුරටත් කියනවා දිවයින. ඒ අතරේ ශානිගේ තවත් ඕනේ නැති වැඩක් කෙලෙවෙයි කියලා. මොකද්ද මේ ඕනේ නැති වැඩේ? යහපාලන රජය යටතේ හිටපු රහස් පොලිස් ප්‍රධානී ශානි අබේසේකර විසින් හමුදා කඳවුරු සහ පොලිස් ස්ථාන මෙන්ම බූස්ටර් කඳවුර නිරීක්ෂණය කිරීම සඳහා එක්සත් ජාතීන්ගේ විශේෂ දූතයන්ට ඉඩ දුන් බවට වත්මන් රජයට හෙළිව ඇත. මේ මුළුමනින්ම රාජද්‍රෝහී ක්‍රියාවක් බව රජයේ ඉහළ පෙර ආරංචි මාර්ග සඳහන් කරයි කියලා කිසිම රටක අර පොලිස් කඳවුරු හමුදා කඳවුරු ඒ වගේම මේ බූස් රැඳවුවන් මධ්‍යස්ථානයේ ඒ වගේ දේවල් නිරීක්ෂණය කරන්න දෙන්නේ නැහැ පිට රටවල කට්ටියට. හැබැයි ශානි මහත්තයා ඒවටත් ඉඩ දුන්නා කියලා චෝදනාවක් එල්ල වෙලා තියෙනවා. ඒ ගැන පරීක්ෂණ කරනවා කියලා තියෙනවා. ඔය අතරේ නිමි ඇඳුම් ආනයනයේ තහනම් මැමති දයාසිරි ජයසේකර මහත්තයා අර ගොඩක් අය විහිළුවට කතා කළා බතික් කැමතිතුමා කියලා. හැබැයි එතුමා බොහොම හොඳ වැඩපිළිවෙලක් දැන් පටන් අරන් තියෙනවා. නිමි ඇඳුම් ආනයනයේ තහනම් ඇමති දයාසිරි ජයසේකර ඕනේ නම් නිමි ඇඳුම් මෙහෙම හදාගන්න ජනතාවට හැකියාව තියෙනවා. ඕන තරම් අපනයනයට සුදුසු මට්ටමේ නිමි ඇඳුම් අපේ රටේ නිෂ්පාදනය වෙනවා. ඉතින් මොකටද පිට රටින් ගේන එක? එතුමා බොහොම හොඳ වැදගත් තීන්දුවක් තීරණයක් කරන් තින්නේ. ඒ අතරේ 20 ගැන කතා කරන්න සජිත්ලා සඳුදා රැස් වෙතේ කියලා අද දවසේ දෙවෙනි පුවත්පත ඔය විදිහට කරන 20 ගැන කතා බහ කරන්න සමගි ජනබලවේගයේ පිරිස ලබන සඳුදා මුණ ගැහෙනවා කියලා දෙවෙනි ඔය විදිහට වාර්තා කරනවා. චතුරන්. Thank you, Najit. With that, we've come to the end of the newspapers. But right now, if you're for a little bit of a satire and some political drama, Najit is now ready to take a look at the cartoons in the newspapers. අදවසේ කාටුන් බලන සූදානම් වෙන්නේ උපහාසයේ සිනහව කැටි කරගත්ත කාටුන්. අපි මුලින්ම අවධානය යොමු කරන්නේ අදවසේ ලංකාදීප පුවත්පතේ පංකජ රොවින්දගේ සරදම් කාටුනෙට බලන්න. සරදමුයි දේශපාලකතුමෙකු ඉන්න ඔන්න දැන් දෙන්න කතාවක්. 20න් ඇමති මණ්ඩලයේ 30 සීමාව ඉවත් කරනවලු කියලා ඔන්න දැන් කියනවා. 20න් ඇමති මණ්ඩලයේ 30 සීමාව ඉවත් කරලලු කියලා තියෙනවා. නිකම්ම අතීස්සේ සෑර් 20 සම්මත කරගන්න පාර්ලිමේන්තුවේ කට්ටියගෙන් නිකම්ම අතීස්සේ සෑර් කියලා සරදම් ඔය විදිහට කියනවා. දෙවෙනි පුවත්පතත් අද 30 සීමාව ගැනම තමයි කියන්නේ. දෙවෙනි පුවත්පතේ ජයරත්න වික්‍රමසිංහගේ ෆේස්බුක් කාටුනේ 20න් ඇමති දුර සීමා අයින් කරනවලු. ඔන්න දැන් 20න් ඇමති දුර සීමා අයින් කරනවලු. බලල මල්ලෙන් පැනපි එළියට කියලා
ඔන්න දැන් ඒ දෙන්නත් කතාව බලලා මල්ලෙන් පැනපි එළියට කියලා ඒ විදිහට කියනවා පංකජ අද දවසේ විදිහට ජයරත්න වික්‍රමසිංහගේ Facebook කාටුනේ තියෙන්නේ. ඒ අතරේ අපි දිවයින පුවත්පතේ බෙම්පියා කාටුනේ බලන්න සූදානම් වෙන්නේ. අද බෙම්පියා කාටුනේ බලන්න බෙම්පියයි චාලියයි. චාලියයි නම් රෙදි හොදලා වැලෙත් වනන ගමන් ඉන්නේ බෙම්පියා පත්තරයක් කියවනවා. අර චූටි බලුකුක්කත් පැත්තකට වෙලා ඉන්නවා. චාලියයි පාර්ලිමේන්තුවේ භෝජනාගාරයට බඩු බාරගත්ත නිලධාරියෙක් රුපියල් 60000ක පගාව අරන් අහුවෙලාලු. පාර්ලිමේන්තුවේ භෝජනාගාරේ වැඩ කරන කෙනෙකුත් පගාව අරගෙන රුපියල් 60000ක් මේ අහුවෙලා කියලා ඔන්න දැන් බෙම්පියා කියනවා චාලියයට. චාලිය අනිත් පැත්තට කියනවා ඒක තමයි අර කෑම වේලාවක් රුපියල් 3000ක් වෙන්නේ. බඩු දෙන කෙනා පගාවට දුන් ගානත් එක්කනේ බිල දෙන්නේ. අර පගාවට දුන්න ගානත් එක්කම තමයි බිලක් දෙන්නේ. ඉස්සර රුපියල් 80ට රුපියල් 60ට 70ට 80ට තිබ්බ කෑම එකක් දැන් රුපියල් 3000ක් වෙනවා කියලා තමයි ආරංචි. කොහොමවත් ඉතින් 3000 උණ හැටි ওই විදිහ තමයි කියලා බෙම්පියයි චාලියයි කතා වෙනවා. ඒ අතරේ උදේ විමලසිරිගේ අද දවසේ දෙවෙනි පුවත්පත රඳින කාටුනේ තමයි මේ බලන්න. හිටපු ජනාධිපතිතුමයි වත්මන් අගමැතිතුමයි කොමාරේ හිටපු ජනාධිපතිවරු දෙන්නෙක් කිව්වත් කමන්නේ බලන්න හිටපු ජනාධිපතිවරු දෙන්නෙක් මේ අගමැතිතුමා කතාවක් බලන්න එතුමා 20 අතේ තියාගෙන ඉන්නවා පිටිපස්සේ මේ මොකද්ද මල්ලක් තියෙන උපාගමැති කියලාත් ගහලා තියෙනවා මේ බලන්න 20යි 30යි 40යි 50යි 60යි ඕන එකක් හිටන් කියලා අත් දෙක මුස්සලා තියෙන ඔය නොකිය කියන්නේ උපාගමැතිකමවත් දෙනවද දන්නේ නැහැ 20න් ඒ හින්දා මෛත්‍රීපාල සිරිසේන මහත්තයා වගේ කෙනා මේ අත් දෙක ඉහළටම ඉස්සගෙන ඉන්න පිටිපස්සේ කඩුවකට එන තියාගෙන තමයි ඉන්නේ. කඩුව කෙනත් එතම පහුගිය දවස්වල ලොකු ලොකුවට කතා කළා යුද්ධෙට නැති කඩුව කොස් කොටන්නද කඩුව පාවිච්චි කරනවා. ඒ වගේ ගොඩක් දේවල් ඒ කාලේ කිව්වා. දැන් ඉතින් 20ට එතුමත් අත උස්සනවා උපාගමැතිකම ලැබෙයිද කියලා හිතලා. ඒ අතරේ දිවෙන පුවත්පතේ උදේ විමලසිරිගේ පුරසාරං කාටුනේ මේ පුරණුයි දේශපාලකතුමෙකුයි ඔන්න කතාවක්. පුද්ගලික උත්සව මගුල් ගෙවල් වගේ ඒවට ගෝඨාභය මහත්තයා යන්න යාලු පුරන් එතුමා දැන් නිවේදනයකුත් නිකුත් කළා. මට නම් එන්න කියන්න එපා මේ වගේ වැඩවලට රටේ ජනතාව වෙනුවෙන් කරන්න වැඩ තියෙනවා කියලා ජනපතිතුමා බොහොම තදින් කියා තිබ්බා. පුද්ගලික උත්සව මගුල් ගෙවල් වගේ ඒවට ගෝඨාභය මහත්තයා යන්න යාලු පුරන් කියලා ඔන්න දැන් මේ දේශපාලකතුමා පුරන්ට කියනවා. පුරන් කියනවා මගුලට අත්සන් කරලා ඉන්න සේරම එක්ක ෆොටෝ ගහලා කතා කරලා hina වෙලා කාලේ කන්න පුළුවන් අය තව ඕන තරම් ඉන්නේ සර් කියලා ඔන්න දැන් කියනවා මේ මගුල් ගෙවල් ගිහිල්ලා අත්සන් කරලා ෆොටෝ ගහලා කතා කරලා hina වෙලා කාලේ කන්න පුළුවන් ඕන තරම් කට්ටිය ඉන්නවා. හැබැයි ජනාධිපතිතුමාට නම් ඒ විදිහට කාලේ කන්න වෙලාවක් නැහැ. ජනතාව වෙනුවෙන් වැඩ කරන්න වෙලා තියෙන හින්දා. ඒ අතරේ දිනමින පුවත්පතට දර්ශ කපුගේ අඳින කාටුනේ බලමු. මේ තමයි දිනමින පුවත්පතට දර්ශ කපුගේ අඳින කාටුනේ බලන්න. මේ දවස්වල මේ කඩුවද මන්නේද මන්ද පාවිච්චි කරලා පොල් ගෙඩියක් බින්දිනවා. හැබැයි මේක ඇතුලෙන් යන්නේ මොනවද? හෙරොයින් ඒ වගේම තවත් මේ හෙරොයින් ගත්ත සමහර කාන්තාවොත් ඉන්නවා. දැන් මේ හැම දෙනෙක්ම මේ දෝෂ භංග වෙලා යන්න කියලා. ඔන්න දැන් පොල් ගෙඩිය බින්දහම පොල් ගෙඩිය ඇතුලෙන් මතුවෙන දේවල් තමයි ওই විදිහට තියෙන. අපි දැක්ක මේ පොල් ගෙඩිය අස්සෙත් කුඩු හංගලා ලංකාවට ගෙනල්ලා තිබ්බා. ඉතින් ඒ විදිහට ජාවාරමක් සිද්ධ වෙලා තිබ්බා. පොල් ගෙඩිය අස්සෙත් කුඩු අරගෙන ගිහිලා තිබ්බා. ඉතින් කුඩු දාලා තිබ්බ තැන් ගැන මේ දවස්වල අහු වෙනවා ගොඩක් ලොකුවට. අපි දිනමින පුවත්පතේ දිල්රුගේ සීපදේ කවිය තෝරගත්ත කාටුන් වල මීළඟට වඩු වැඩෙන් දිවි රකින්න පිරිසට පහසුකම් සලසනු සිතා දැව ප්‍රවාහන නීති ලිහිලක් වීම නම් සුදුසුය ඉතා. ඒත් මිනිසුන් හුස්ම ගන්නේ ගස් කොළන් හින්දයි සිතා දෙකම සමබර කළ යුතුයි අපි හැමෝගෙම යහපත පතා. දිල්රුගේ සීපදය වඩු වැඩෙන් දිවි රකින්න පිරිසට පහසුකම් සලසනු සිතා දැව ප්‍රවාහන නීති ලිහිලක් වීම නම් සුදුසුය ඉතා. ඒත් මිනිසුන් හුස්ම ගන්නේ ගස් කොළන් හින්දයි සිතා දෙකම සමබර කළ යුතුයි අපි හැමෝගෙම යහපත පතා කියලා දිනමින පුවත්පතේ දිල්රුගේ සීපදේ ওই විදිහට අද දවසේ ලියලා තියෙන. ඉතින් චතුරංගී කාටුන් අවසන් කරන්න අපි තෝරගත්තේ ඒ කවිය. Thank you, Najid. We have a very interesting discussion coming up in just a bit. But before that, we need to take a short commercial break. We'll be right back. This is the Weekend Sunshine on ITN's Classic Weekends.
ඔබට එකතු වෙන්නේ වීකෙන්ඩ් සන්ෂයින් එක අද සෙනසුරාදා දවස නිදහස් සතියන්තයේ නිදහස භුක්ති විඳින ගමන් ඔබ මේ විදිහට අපත් එක්ක එකතු වෙන අතරේදී අපි ජාතික පුවත්පත් තොරතුරු ඔබත් එක්ක බෙදාගත්තා කාටුන් වල විස්තර මේ හැම දෙයක්ම අපි සූදානම් තවත් බොහොම වැදගත් වටිනා කියන මාතෘකාවක් ගැන කතා කරන විශේෂයෙන්ම දැන් ලෝකේ ගමන් කරන්නේ තාක්ෂණයත් එක්ක නුදුරු අනාගතයේදී තව තව අලුත් තාක්ෂණයන් එකතු වෙලා ලංකාවේ අපි මේ ආර්ථිකමය අතින් ඉහළට ගමන් කරන්න ඕන කියන කාරණාව ජනාධිපතිතුමන්ගේ සෞභාග්‍යයේ දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශය පවා සටහන් වෙනවා. මේ නිසාම තාක්ෂණය කියන දේ අපේ රටට බොහොම වැදගත්. අපේ රටේ සාක්ෂරතාව ගත්තත් 90ට ඉහළින් අගයක තියෙන සාක්ෂරතාව. ඉතින් ඒ අතරදී පරිගණක සාක්ෂරතාව කොහොමද අපේ රටේ වැඩි දියුණු කරන්න උනේ? හරහා තාක්ෂණයේ දියුණුව ඔස්සේ ආර්ථිකය සරි කරගන්නේ කොහොමද? ආර්ථිකය වැඩි දියුණු කරගන්නේ උපමට්ටම් කරගන්නේ කොහොමද? මේ පිළිබඳව කතා කරන්න සූදානම්. අපි මැදිරියට ආරාධනා කළා බොහොම විශේෂ කෙනෙක්ට. එතුමන් ජාවා තාක්ෂණ හා උසස් අධ්‍යාපන ආයතනයේ සභාපතිතුමන්, ඒ වගේම ශ්‍රී ලංකා මහ බැංකුවේ මූල්‍ය ප්‍රතිපත්ති උපදේශක කමිටුවේ සමාජිකයෙක් වශයෙන් කටයුතු කරන ආචාර්ය ඉශාන්ත සිරිබද්දන මහත්මයා තමයි අපිත් එක්ක එකතු වෙන. ඔබතුමන්ට සුබ දැසනක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉශාන්ත මහත්මයා, මේ ආචාර්යතුමා මේ දැන් ඔබතුමන් ජාවා තාක්ෂණ හා උසස් අධ්‍යාපන ආයතනයේ සභාපතිතුමන්. ජාවා තාක්ෂණය, එතකොට උසස් අධ්‍යාපන, මේ සියලු දේවල් පිළිබඳවම දැන් සමාජයේ බොහෝ තරුණ තරුණියන් අතර කතාබහට ලක් වෙනවා. ඇත්තට මොකද්ද ජාවා තාක්ෂණ හා උසස් අධ්‍යාපන ආයතනය කියන්නේ? කොහොමද ආරම්භය? කොහොමද මේ දේ පටන් ගන්නේ? සුබ උදෑසනක් සියලු දෙනාටම. ඇත්තටම නජිත්, ඒ ප්‍රශ්නෙට උත්තරේ මම හිතන්නේ රටට ගොඩක් වැදගත් වේවි. ඒකට හේතුව තමයි අපි මේක ජාවා තාක්ෂණ උසස් අධ්‍යාපන ආයතනය කියලා කිව්වට මේකෙන් අපි බිහි කරන්නේ රටට අවශ්‍ය මෘදුකාංග ඉංජිනේරුවන්. එතකොට මේ ආයතනය ආරම්භ වෙන්නේ 2005 වසරේ. හැබැයි 2005 වසර වෙනකොටත් ඒක ආරම්භ කරන්න ඉස්සෙල්ලත් 2001 වසරේ විතර ඉඳලම ලංකාවේ මේ තාක්ෂණය සම්බන්ධයෙන් උසස්ම තාක්ෂණය, ඒ කියන්නේ ඇඩ්වාන්ස්ම ටෙක්නොලොජි එක සම්බන්ධයෙන් අපි නැත්නම් කටින් එජ් ටෙක්නොලොජි කියලා කියනවා, සම්බන්ධයෙන් අපි කතිකාවක් ඇති කරා 2001 වර්ෂයේ ඉඳලා. එතකොට ලංකාවේ පළවෙනි වතාවට සන් සර්ටිෆයිඩ් ජාවා ප්‍රෝග්‍රෑමර් කෙනෙක් විදියට ලංකාව ඒ විභාගයේ සමත් වුණේ මම. ඉතින් මට හිතුණා ඇත්තටම මේ ජාවා තාක්ෂණය ලංකාවට දුන්නොත් මේක අමාරු විභාගයක් ඒ කාලේ විදියට මේ තාක්ෂණය ලංකාවට ලබා දුන්නොත් මේකෙන් අපේ රටේ තාක්ෂණයේ මොකක් හරි විප්ලවයක් කරන්න වෙයි කියලා මට පුළුවන් වෙයි කියලා මට අදහසක් ඇති වුණා. ඉතින් මේකත් එක්ක වැඩ කරගෙන යනකොට 2005 දී තමයි මේ ආයතනය අපි ආරම්භ කරේ. ආරම්භ කරලා ඉවර වෙලා බලනකොට අපිට තේරෙනවා මේ එක ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකකින් විතරක් මේ වැඩේ කරන්න පුළුවන් එකක් නෙවෙයි කියලා. ඉතින් ඊට පස්සේ මම කල්පනා කරා එහෙමනම් මොකද්ද අපි මේකට කරන්න ඕනේ. ඊට පස්සේ අපිට තේරුණා මෘදුකාංග ඉංජිනේරු උපාධි පාඨමාලාවක් තමයි මේකට හරියන හොඳම විසඳුම වෙන්නේ කියලා. අපි මෘදුකාංග ඉංජිනේරු උපාධි පාඨමාලාවක් පටන් ගන්න උත්සාහ කරා. උත්සාහ කරනකොට අපිට පැහැදිලි වෙච්ච දේ තමයි ලංකාවේ වෙනකොට රජයේ විශ්වවිද්‍යාල කිසිම එකක මෘදුකාංග ඉංජිනේරු උපාධි පාඨමාලාවල් පටන් අරගෙන තිබුණේ නැහැ. ඒක විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවටත් ඒක අලුත් දෙයක් වුණා. ඉතින් ඒක නිසා අපිට ඇත්තටම මෘදුකාංග ඉංජිනේරු පාඨමාලාවක් පටන් ගන්න එක ලොකු චැලෙන්ජ් එකක් වුණා. අපිට අවසර ගන්න තැනක් නැහැ. ඒක ගැන කරිකියුලම් එකක් එහෙම නැත්නම් විෂය මාලාවක් හදාගන්න විදියක් නැහැ. අධ්‍යාපන පද්ධතිය අර ගොඩක් අය දැනුවත් වෙලා හිටියේ නැහැ ඒක. ඒ ගැන දැනුවත් වෙලා හිටියේ නැහැ. එතකොට නජිත් මම හිතන්නේ ඔයාලට ප්‍රශ්නයක් එනවනේ. එහෙමනම් එතකන් තිබුණ මොනවද මේ මෘදුකාංග ඉංජිනේරු පාඨමාලාව තිබුණේ නැත්තම් මොනවද? ඇත්තටම තිබුණේ BSc in IT තොරතුරු තාක්ෂණය, BSc in MIS Management Information System, BSc in Computer Science, BSc in Network Engineering. මෙන්න මේ ශාස්ත්‍රයන් තමයි තිබුණේ. එතකොට ඇත්තටම අපි කල්පනා කරේ ඇයි මෘදුකාංග ඉංජිනේරු උපාධි පාඨමාලාවක් පටන් ගන්න ඕනේ කියලා. අර කියපු ඔක්කොම මේ software engineersට අවශ්‍ය supportive services. එතකොට අපිට ඒකෙන් අපේ රටට ලොකු ආදායමක් ගේන්න අමාරුයි. ඒ උපාධියක් කරපු ළමයෙකුට මෘදුකාංග ඉංජිනේරුවෙක් වෙන්න පුළුවන්. ඒකේ ප්‍රශ්නයක් නෑ. ඒකට හැබැයි අවුරුදු 10ක් විතර එක්ස්පීරියන්ස් එක ගන්නකොට එයා හොඳ මෘදුකාංග ඉංජිනේරුවෙක් වෙනවා. නමුත් මෘදුකාංග ඉංජිනේරුවෙක් හැටියටම රටට උපාධිය අරගෙන බිහි වුණේ නැහැ කවුරුත්. ඉතින් ඒ වෙලාවේ තමයි අපි මේ මෘදුකාංග ඉංජිනේරු පාඨමාලාව ආරම්භ කරන්න ඕන කියලා හිතලා අපි ඇත්තටම අපි නිකම්ම පටන් ගත්තා. ඒ කියන්නේ අපේ ආයතනයෙන් අපි නීති රීති සම්බන්ධයෙන් එච්චර සැලකිල්ලකට නොදක්වා, මොකද
එහෙම එකක් කරන්න විදියක් නැහැ මේ රටේ. අපි එතකොට 2008 වෙනකොට අපි පළවෙනි මෘදුකාංග ඉංජිනේරු උපාධිය අපි පිරිනැමුවා. ඒක විශේෂ අවසරයක් තිබුණේ නැහැ කාගෙන්වත්, ඇක්‍රෙඩිටේෂන් එකක් තිබුණේ නැහැ. අපි පිරිනැමුවා. නමුත් ඒක පිරිනමනකොට අපි තේරුම් ගත්තා උපාධි පාඨමාලාව අවුරුදු 3ක් පිරිනැමුවොත් විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවේ ප්‍රතිපාදනයක් තියෙනවා ඒකට පිළිගැනීමක් ලබා ගන්න පුළුවන් කියලා. නමුත් ඒකත් එහෙමම නෙවෙයි. ඊට පස්සේ අපිට ලොකු චැලෙන්ජස් ආවා මේ කොහොමද මේක කරන්නේ කියලා. අපි ඊට පස්සේ 2011 වෙනකොට අපි පටන් ගත්තා මේක ලංකාවේ මේකට පිළිගැනීම ලබා ගන්න බැරි නිසා අන්තර්ජාතික වශයෙන් පිළිගැනීම ලබා ගන්න ක්‍රමවේදය සකස් කළ යුතුයි කියලා. ඊට පස්සේ අපිට පුළුවන් වුණා ස්කොට්ලන්ඩ් ගවර්න්මන්ට් එක හරහා පිළිගැනීම ලබා ගන්න ස්කොටිෂ් ක්වොලිෆිකේෂන් ඔතොරිටි එකේ. ඒ පිළිගැනීම ලබා ගත්තයින් පස්සේ අපිට පුළුවන් වුණා එතනින් එහාට ගිහිල්ලා ඉවර වෙලා EQF European Qualification Framework එකේ ක්‍රෙඩිට් මැප් කරනවා කියලා ක්‍රියාවලියක් තියෙනවා. ඒක කරන්න. ඊට පස්සේ අපිට පුළුවන් වුණා බර්මින්ගම් සිටි යුනිවර්සිටි එකේ අපි හදපු අපේ කරිකියුලම් එකට ලංකාවේ හදපු ලංකාවේ අපේ නිෂ්පාදනයකට බර්මින්ගම් සිටි යුනිවර්සිටි එකේ පිළිගැනීම ලබා ගන්න. ඉතින් මේ ලබා ගන්න අපිට ගිය කාලේ 2011 ඉඳලා 2019 දක්වා කාලයක් අපිට මේකට ගියා. මහ විශාල මුදල් කන්දරාවක් අපිට මේකට වැය කරන්න උනා. දේශීය වශයෙන් මේ ක්‍රියාවලිය ලංකාවේ නොතිබුණ නිසා. හොඳයි. කෙනෙක්ට ප්‍රශ්නයක් මතුවෙන්න පුළුවන් ඊශාන්ත මහත්මයා දැන් ඔබතුමන්ලා අර මේ විදේශ ජාත්‍යන්තර පිළිගත්තේ තත්ත්ව ප්‍රමිතින් හදාගෙනන දැන් මේ වෙනකොට උපාධි ඒ කටයුතු සිද්ධ වෙන කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේ දේ අපේ රටට ගැලපෙනවද? කොහොමද අපි මේ දේ පාවිච්චි කරන්නේ අපේ රටේ දියුණුවට සංවර්ධනයට? ඇත්තටම එතෙන්ට තමයි මට එන්න ඕන උනේ නජිත්. දැන් මෘදුකාංග ඉංජිනේරු උපාධි පාඨමාලාවක තියෙන විශේෂ වටිනාකමක් තියෙනවානේ. ඒ වටිනාකම තමයි දැන් අපි ගත්තොත් තොරතුරු තාක්ෂණ උපාධි පාඨමාලාව කිව්වොත් ඒ තොරතුරු තාක්ෂණ උපාධි පාඨමාලාව අවුරුදු 40කට වැඩි කාලයක් මම හිතන්නේ මේ රටට අපි දායාද කරා ඒ තොරතුරු තාක්ෂණ ශිල්පීන්. ඒ පාඨමාලාවල් හදා. ඒකෙන් අපේ රටේ මම දකින විදියට ඓතිහාසික වැරද්දක් වුණා කියලා තමයි අපේ තාක්ෂණයේ දියුණු නොවෙන්න මම ඒක දකින්නේ. ඒකට හේතුව දැන් තොරතුරු තාක්ෂණ ශිල්පීන් බිහි වෙනහම කරන්නේ ඒගොල්ලෝ කරන්නේ කවුරු හරි හදපු මෘදුකාංග පද්ධතියක් බලා ගන්න එකට තමයි ඒගොල්ලන්ගේ විෂයමාලාව හැදිලා තියෙන්නේ. මේන්ටෙනන්ස් ඒක බලා ගන්න. එතකොට හැම වෙලාවෙම අපිට සිද්ධ වුණා මෘදුකාංග පද්ධතිය පිටරටින් ආනයනය කරන්න. දැන් අද ගත්තොත් එහෙම ලංකාවේ තියෙන සියලුම බැංකු ගත්තොත් ඒවයි ලොකු බැංකු වල තියෙන මෘදුකාංග පද්ධති. ඊට පස්සේ අපි ගත්තොත් එහෙම ටැක්ස් ඩිපාර්ට්මන්ට් එක අපි ගත්තොත් එහෙම පෙට්‍රෝලියම් කෝපරේෂන් ඒ වගේ ලොකු මෘදුකාංග වරාය මේ ඔක්කොම ආනයනය කරපු මෘදුකාංග පද්ධති. මේවට විශාල වශයෙන් රටේ මුදල් පිටරටවල වලට ගියා. ඒතර අපේ රටේ අර සමහරලාට නොදැනුවත්කම හින්දා මේ වැඩි මුදලක් ගෙවලා ගත්තා මේ දේ නැතුව බැරි හින්දා නේද? නැතුව බැරි නිසා ලංකාවේ හදාගන්න බෑනේ. අපි හැදුවේ මෘදුකාංග ශිල්ප මේ ඉංජිනේරුවක් නෙවෙයිනේ. අපි හැදුවේ ඒව බලා ගන්න පුළුවන් කට්ටිය. ඒ කියන්නේ දැන් මම තේරෙන භාෂාවෙන් කිව්වොත් එහෙම අපේ රටේ අපිට දොස්තර මහත්වරු හදන්න පුළුවන් නේ. ඒ වගේම අපිට නර්සස්ලා හදන්න පුළුවන්. නමුත් නර්සස්ලා විතරක් හැදුවොත් මොකද වෙන්නේ? අපිට දොස්තර මහත්වරු පිට රටින් ගේන්න වෙනවා. ඒ වගේ අපි හැදුවේ නර්සස්ලා මේ තොරතුරු තාක්ෂණ ශේත්‍රයේ. ඉතින් අපි තමයි ඇත්තටම මේ දොස්තරලා හැදුවේ මේ මෘදුකාංග ශේත්‍රයේ. ඒ කියන්නේ ඒගොල්ලෝ මෘදුකාංග ලංකාවේ නිෂ්පාදනය කරන්න පුළුවන් තත්ත්වයක් ආවා. මම කියන්නේ අරගොල්ලන්ට බැරි වෙනවා කියලා නැවතත් මතක් කරන්න ඕනේ. ඒගොල්ලෝ ඇත්තටම ඒ තොරතුරු තාක්ෂණ ශේත්‍රයට ගියේ රටේ හිටපු ක්‍රීම් එක. ඒ කියන්නේ මොරටුව විශ්වවිද්‍යාලයට කොළඹ විශ්වවිද්‍යාලයට ගියේ රටේ හිටපු ක්‍රීම් එක. ඒගොල්ලෝ ෆීල්ඩ් එකට ඇවිල්ලා ටික කාලයක් යනකොට මෘදුකාංග ශිල්පීන් වෙනවා. ඒක වෙනම දෙයක්. නමුත් අර මෘදුකාංග ශිල්පියෙක්ම හැදුවා නම් ඒ වෙලාවෙ ඉඳලම එයා එළියට ආපු වෙලාවෙ ඉඳලම මෘදුකාංග නිෂ්පාදනය කළ රටට විශාල ආදායමක් අපිට ගේන්න තිබුණා. ඉතින් ඒ අවස්ථාව අපිට ගිලිහි ගියේ නැහැ තාම. නමුත් ඉස්සරහට අපිට අනිවාර්යයෙන්ම මේ රටේ විශාල මෘදුකාංග ඉංජිනේරුවන් ප්‍රමාණයක් ලංකාවේ හදන්න වෙනවා කියන එක තමයි නජිත් මට තේරෙන දේ. දැන් ඔබතුමන්ගේ මේ සැලස්මක් ඇතිනේ කොහොමද මේ මෘදුකාංග නිර්මාණ ශිල්පියෙක්ගෙන් කොහොමද අපි රටේ ජාතික ආර්ථිකයට දායකත්වයක් ලබා ගන්නේ? කොහොමද මේ කට්ටිය පාවිච්චි කරලා අපිට රටක් ඉස්සරහට ගෙනියන්න පුළුවන්? විශේෂයෙන්ම අපි දැක්ක ජනාධිපතිතුමන් වත්මන් ජනාධිපතිතුමන් ගෝඨාභය රාජපක්ෂ මහත්මයා අර මේ ආරක්ෂක ලේකම්වරයා ඉන්න කාලෙත් බොහොම ලොකු උනන්දුවකින් කටයුතු කළා. රටේ තාක්ෂණයේ පැත්තෙන් අපි දැක්ක විශේෂයෙන්ම දැන් ඔය අපි පිටකොටුව පැත්තට ගමන් කරනවා නම් තාක්ෂණ විද්‍යාල ඒ ආශ්‍රිතව අර වෙනමම හබ් එකක් විදිහට ගොඩනගන්න එතුමට සැලසුමක් තිබ්බා.
ඔය අතරදී දිරි සැලසුම් පිළිබඳව ජනාධිපතිතුමන් වැඩි වශයෙන් අවධානය යොමු කරයි. කොහොමද දැන් ඔබතුමන්ගේ අදහස මොකක්ද? අපි කොයි පැත්තෙන්ද මේ මෘදුකාංග ශිල්පීන් පාවිච්චි කරලා ඉස්සරහට යන්න ඕනේ? ඒකට නජිත් මෙන්න මේ විදිහට උත්තර දෙන්නම්. ඇත්තටම සෞභාග්‍ය දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශනය බැලුවහම මේකේ 6 වෙනි පරිච්ඡේදයේ සම්පූර්ණයෙන් වෙන් වෙලා තියෙන්නේ තාක්ෂණයෙන් පිරිපුන් සමාජයක් හදන්න කියන මාතෘකාව යටතේ. ඒතර ඒක වෙන්නේ මෙන්න මේ විදිහට. ඇත්තටම අපි රටක අපි බලන්න ඕනේ කොයි විදිහේ ලීඩර්ෂිප් මොඩල් එකක්ද ඒ රටේ තියෙන්නේ කියලා. දැන් අපි ගත්තොත් එහෙම පැහැදිලි වශයෙන් නායකත්ව ලීඩර්ෂිප් ලෙවල්ස් පහක් අපිට දැක ගන්න පුළුවන් විවිධ නායකයෝ අතරේ අපිට දැක ගන්න පුළුවන්. ඒකේ පළවෙනිම බේසික් ලෙවල් එක තමයි ඇග්‍රේරියන් ඉකොනොමි ලීඩර්ෂිප් මොඩල් එක. එතකොට ඒක උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම අපි ඒ කෘෂිකර්මය සම්බන්ධයෙන් ඩී.එස්. සේනානායක, ඩඩ්ලි සේනානායක, ඊට පස්සේ මෑතකදී ගත්තොත් මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා ඒගොල්ලෝ ඒ පැත්තට තමයි ගොඩක් යොමු වුණේ. ඊට පස්සේ දෙවැනි අදියරට එනකොට නැචරල් රිසෝස් ඉකොනොමි ලීඩර්ෂිප් මොඩල් එකක් අපිට දකින්න පුළුවන්. ඒක ලංකාවේ වගේ ටිකක් අමාරුයි. නමුත් වෙනත් ඛනිජ නිදි වගේ එහෙම නැත්නම් තෙල් වගේ තියෙන රටවල් වල ඒ විදිහේ ලීඩර්ස්ලා තමයි බිහි වෙන්නේ. ඊට පස්සේ ඊළඟ ලීඩර්ෂිප් මොඩල් එක ගත්තොත් එහෙම ඒගොල්ලෝ කියන්නේ කර්මාන්ත මත පදනම් වෙච්ච ආර්ථිකයක් හදන එහෙම නැත්නම් ඉන්ඩස්ට්‍රි ඉකොනොමි ලීඩර්ෂිප් මොඩල් එකක් අපිට තුන්වෙනි අදියර විදිහට දකින්න පුළුවන්. ඒක ලංකාවෙත් අපිට දකින්න පුළුවන් වුණා. දැන් රණසිංහ ප්‍රේමදාස මැතිතුමා වගේ කෙනෙක් ගත්තොත් එහෙම එතුමා කර්මාන්ත ශාලා බිහි කරා. ඊට පස්සේ ගාමන්ට් ෆැක්ටරිස් ඇත්තටම එතුමා තමයි ලංකාවේ විශාල වශයෙන් හැදුවේ. එතකොට එයා කර්මාන්ත එහෙම නැත්නම් ඉන්ඩස්ට්‍රි ඉකොනොමි ලීඩර්ෂිප් මොඩල් එක. ඊට පස්සේ තියෙන ලෙවල් එක තමයි සර්විස් ඉකොනොමි ලීඩර්ෂිප් මොඩල් එක. සර්විස් ඉකොනොමි ලීඩර්ෂිප් මොඩල් එකේදී ගොඩක් වෙලාවට බලන්නේ සර්විස් එක අපි පිටරටවල් වලට විකුණලා අපේ ආර්ථිකය හදන්න පුළුවන්ද කියන මොඩල් එක. එතෙන්දී ඇත්තටම ලිබරලයිසේෂන්. ඒ කියන්නේ අපේ රටේ තියෙන ආර්ථික සම්බාධක සියල්ල ඉවත් කරලා රටට පුළුවන් තරම් නිෂ්පාදන ගලා එන්න සලස්වනවා. අපි හිතනවා අපි අපේ සර්විසස් වලින් අපිට පුළුවන් අපේ ඉකොනොමි එක හදන්න කියලා. ඇත්තට මේක මම දකින විදිහට නම් ඒක ෆේලිය එකක්. ඒක හිටපු ප්‍රධානම දෙන්නෙක් තමයි දැන් චන්ද්‍රිකා කුමාරතුංග ජනාධිපතිතුමිය. ඊට පස්සේ රනිල් වික්‍රමසිංහ අගමැතිතුමා වගේ අය ඒගොල්ලෝ හිතුවේ ඒ විදිහට. මේ සර්විස් එකකින් තමයි මේ රට ඉකොනොමි එක හදන්න පුළුවන් කියලා. ඒක නිසා රටේ දේශීය නිෂ්පාදන ආරක්ෂා කරන්න තියුණ ආරක්ෂණ වැඩපිළිවෙළවල ඒගොල්ලෝ සම්බාධක ඔක්කොම ඒගොල්ලෝ ඉවත් කරලා රටට නිෂ්පාදන ගලා එන සැලැස්සුවා. ඉතින් මේකෙන් වෙච්ච ලොකු හානියක් වුණා. රටේ දේශීය නිෂ්පාදන බිඳ වැටුණා. දේශීය නිෂ්පාදකයව වැටුණා. නමුත් ඉකොනොමි එක හැදුනෙත් නැහැ, සර්විස් ඉකොනොමි එක ඩෙවලොප් වුනෙත් නැහැ. හොඳයි ඊශාන්ත මහත්මයා අපිට මොහොතක් දෙන්න අපි විරාමයක් අරගෙන කතා කරමු. ජනාධිපතිතුමන් ඒ වගේම දැන් මේ රට දැන් යන විදිහක් තියෙන ඔබතුමන් සඳහන් කළ විවිධ ක්‍රම පාවිච්චි කළ අතීතයේ දැන් නායකයෝ අපි කතා කරමු විරාමයෙන් පස්සේ මේක. ඔබ නැවතත් වීකෙන්ඩ් සන්ෂයින් එකේ එකතුන අපි කතා කරමින් ඉන්නේ රටේ තාක්ෂණය කොයි විදිහටද ලෝකීය තාක්ෂණය රටේ සංවර්ධනයට දායක කරගන්න කියලා අපි මැදිරියට ආරාධනා කළේ ජාවා තාක්ෂණ උසස් අධ්‍යාපන ආයතනයේ සභාපතිතුමන්ට ඒ වගේම ශ්‍රී ලංකා මහ බැංකුවේ මූල්‍ය ප්‍රතිපත්ති උපදේශක කමිටුවේ සමාජිකයෙක් වශයෙන් කටයුතු කරන ආචාර්ය ශාන්ත සිරිවර්ධන මහත්මයා. ශාන්ත මහත්මයා ඔබතුමන් අර කියපු කාරණාව ලෝකයේ විවිධ නායකත්ව වර්ග තියෙන අතරේ අපේ රටේ දකින්න ලැබුණු නායකත්ව වර්ග හතරක් ගැන ඔබතුමන් සඳහන් කළා. විශේෂයෙන්ම දැන් සේවා ආර්ථිකය පදනම් කරගත්තේ නායකත්ව පිළිබඳව තමයි ඔබතුමන් කතා කරමින් හිටියේ. ඔව් නේද? දැන් සේවා ආර්ථිකය සම්බන්ධයෙන් හිටපු නායකයන් ගත්තයින් පස්සේ චන්ද්‍රිකා කුමාරතුංග ජනාධිපතිතුමියත් රනිල් වික්‍රමසිංහ අගමැතිතුමත් ඒක බොහෝ සෙයින් විශ්වාස කරපු දෙන්නෙක්. ඒ දෙන්නා ඇත්තටම ඒගොල්ලන්ට වැරදුනා. අපේ ට්‍රේඩ් බැලන්ස් එක මයිනස් ගියා, අපේ ෆොරින් රිසර්ව්ස් මයිනස් ගියා. ඊට පස්සේ අපේ ආර්ථිකය කඩාගෙන වැටුණා. ඉතින් ඒක අපිට විතරක් වෙච්ච දෙයක්වත් නෙවෙයි. දැන් ඇමරිකාවත් නියෝ ලිබරල් ඉකොනොමි එකක් ගැන හිතලා ඉවරලා ඇමරිකාවටත් අවසානයේදී හිතන්න උනා දේශීය ආර්ථිකයක් හදන්න ඕනි කියන එක ඒගොල්ලන්ට හිතන්න උනා. ඉතින් ඇත්තටම ගත්තොත් එහෙමනම් දේශීය ආර්ථිකයක් මත පදනම් වෙච්ච ක්‍රමවේදයක් අපිට සකස් කරන්න සිද්ධ වෙනවා. ඉතින් ඒ වෙලාවේ තමයි අපිට ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා අපේ වාසනාවට අපි දකින විදියට මේ රටේ ජනාධිපති වෙන්නේ. එතුමාගේ තියෙන විශේෂත්වය තමයි එතුමාගේ නායකත්ව මොඩල් එක knowledge economy මොඩල් එක, ලීඩර්ෂිප් මොඩල් එක. ඒතර මේ knowledge economy ලීඩර්ෂිප් මොඩල් එකේදී ඇත්තටම අපි තාක්ෂණය සම්බන්ධයෙන් අපි ගොඩාක් ඉස්සරහට යන්න වෙනවා සහ යන්න ඕනේ. ඒකට අවශ්‍ය පදනම අපි පැහැදිලිව සකස් කර ගන්න ඕනේ. එතකොට මම හිතනවා මම ඉන්න ශාස්ත්‍රය තමයි මේකට සුදුසුම ශාස්ත්‍රය කියලා. මොකද දැන් ඒක තේරුම් අරගත්ත අපේ රටේ අවශ්‍ය පිරිස ඒගොල්ලෝ තේරුම් අරගෙන මෘදුකාංග හරහා ශ්‍රී ලංකාවට ගේන
ආදායම වැඩි කරන්න ඕන කියන තීරණයක් ගත්තා. ඒ තීරණයේදී දැන් මේ වෙනකොට අපේ මෘදුකාංග අපි පිටරටවල වලට අලෙවි කරලා අපි මේ වෙනකොට අපි ගන්න ආදායම US ඩොලර් බිලියන 1ක්. ඒක දැන් අපි ගිය වසරේදී අපි ඒක බිලියන 1 පාස් කරා. එතකොට ජනාධිපතිතුමාගේ නායකත්වය යටතේ 2020-25 අතර මේක බිලියන 5කට US ඩොලර් බිලියන 5කට ගෙනියන්න දැන් තීරණය කරලා තියෙනවා. එතකොට මේක ගෙනියන්න තියෙන බාධක මොනවද කියන එක තමයි අපි වගේ මේ ශාස්ත්‍රයේ ඉන්න විශේෂ දැනුම තියෙන පිරිස් කතා කරන්න ඕනේ. ඒෂත් මතම මේ වර්ක් ෆෝස් එක නැත්නම් මේ ඉන්න පිරිස ප්‍රමාණවත්ද ওই වැඩේට? ඒක හොඳ ප්‍රශ්නයක් නජිත්. ඇත්තටම දැන්ට මේ වෙලාවේ 2019 විශ්ලේෂණ වාර්තා එහෙම නැත්නම් සමීක්ෂණ වාර්තාවල් වලට අනුව ලංකාවේ ඉන්නේ 1,46,000ක වර්ක් ෆෝස් එකක් තමයි මේ මෘදුකාංග ඉංජිනේරුවන් මේ මෘදුකාංග ශාස්ත්‍රයේ එහෙම නැත්නම් තොරතුරු තාක්ෂණ ශාස්ත්‍රයේ ඉන්න සම්පූර්ණ වර්ක් ෆෝස් එක. මේකෙන් 128ක් තමයි ඒ කියන්නේ 40000ක විතර පිරිසක් තමයි මෘදුකාංග ඉංජිනේරුවන් ලංකාවේ ඉන්නේ. එතකොට ඒගොල්ලෝ ඒ පිරිස 1,46,000ක පිරිස ලංකාවේ 1 බිලියන් ටාගට් එකකට තමයි යන්නේ. එතකොට මේක 5 බිලියන් වලට ගෙනියන්න ඕන නම් මේ වර්ක් ෆෝස් එක 6,25,000කට විතර ගෙනියන්න ඕනේ. එතන 6,25,000ක් කියන්නේ වර්ෂයකට අපි ගෙනියන්න ඕනේ 1,25,000ක් මෘදුකාංග එහෙම නැත්නම් තොරතුරු තාක්ෂණ උපාධිධාරීන් බිහි කරන්න 1,25,000. හැබැයි මේක කරන්න පුළුවන්. ඒකට හේතුව අපි උසස් පෙළ සමත් වෙලා විශ්වවිද්‍යාලය යන්න බැරි වෙච්ච පිරිස 1,25,000ක් ලංකාවේ ඉන්නවා. ඒතර ඒ ඔක්කොම අපිට දාන්න බෑනේ. ඒතර නමුත් මේ තොරතුරු තාක්ෂණ ශාස්ත්‍රයට සම්බන්ධකම් දක්වන අනිකුත් ශාස්ත්‍ර වලට අපිට O levels වලින් ගන්න පුළුවන්. එතනත් 1,50,000ක විතර පිරිසක් ඉන්නවා. ඒතර මේ පිරිස් දෙක එකතු වෙනවා 1,03ක් විතර වෙනවා. මේකෙන් අපිට 1,25ක් හදාගන්න නේ තියෙන්නේ. ඒතර මේක කරන්න පුළුවන්. ඒතර මේක කරන්න අපි කොච්චර බජට් ඇලොකේෂන් එකක් යන්න ඕනද කියන එක තමයි අපි ඊළඟට කල්පනා කරන්න ඕනේ. දැන් මේ වෙනකොට ලංකාවේ බජට් ඇලොකේෂන් එක හයි එඩියුකේෂන් වලට බිලියන 71ක් විතර වගේ රුපියල් බිලියන. ඒතර මේ බිලියන 71 මම අපි කැල්කියුලේට් කරලා බැලුවාම කියන්නේ වසරකට සොෆ්ට්වෙයාර් ඉංජිනේර්ස්ලා 40000ක් හදන්න නම් මේක වැඩි කරන්න ඕනේ තව බිලියන් 32කින්. ඒ කියන්නේ අපි ලක්ෂ 8ක් විතර මෘදුකාංග ඉංජිනේරුවෙක් හදන්න වැය වෙනවා කියලා කිව්වොත් ඒක තව බිලියන 32කින් වැඩි කරොත් ඒ කියන්නේ බිලියන 100ක් දක්වා අපි මේ උසස් අධ්‍යාපනයට වෙන් කරන එක කරොත් අපිට මේ ටාගට් එකට යන්න පුළුවන්. මෘදුකාංග ඉංජිනේරු 40000ක් වර්ෂයකට බිහි කරගන්න පුළුවන්. ඒතර මේක දෙන්න ඕනෙත් ළමයින්ට ගෙවන ලෝන් සිස්ටම් එකකින් වගේ. ඒතකොට ළමයා තමා මෘදුකාංග ඉංජිනේරු වෙලා මේක අපහු රජයට ආදායමක් විදිහට දෙනවා. ඒක හැදුවොත් අපිට 40000ක් ගෙනියන්න පුළුවන්. එතකොට අනිකුත් ශාස්ත්‍රයන් ඉබේම ඉතුරු 95000ක් වගේ ගාණක් හදන්න ඒගොල්ලන්ට පුළුවන් වෙයි. එහෙම වුණොත් අපිට මෙතෙන්ට මේක මේ වර්ක් ෆෝස් එක අරන් යන්න පුළුවන් වෙනවා. හොඳයි. රටක් විදිහට ඔබතුමන් කොහොමද දකින්නේ ආචාර්යතුමා මේ ඉදිරියේදී අපේ රට කොයි වගේ තැනක තියෙන්න ඕනද මේ අවශ්‍ය පහසුකම් සපයන්න ඕන කියලා ඔබතුමන් දැන් සඳහන් කරනවා. මේ ක්ෂේත්‍රය හරහා අවසානයේදී ගමන් කරන්න බලාපොරොත්තු වෙන කොයි වගේ තැනකටද අපේ රට? ඇත්තටම අපි දැන් මේක ජනාධිපතිතුමාගේ වචනයෙන්ම අපි කතා කරොත් එහෙම එතුමා කියලා කියන්නේ ප්‍රොඩක්ටිව් නේෂන් එකක් මේ හදන්න ඕනේ. එතකොට කාර්යක්ෂමතාවයෙන් වැඩි නේෂන් එකක්. සතුටින් සිටින ජනතාවක් බිහි කරන්න. ඒතර සතුටින් කියන එකේ පළවෙනිම දේ ඒගොල්ලන්ගේ ආදායම මට්ටම ඉහළ යන්න ඕනනේ. ඒතර මෘදුකාංග ශාස්ත්‍රය සහ තොරතුරු තාක්ෂණ ශාස්ත්‍රයේ ඇවරේජ් සැලරි එක සාමාන්‍යයෙන් රුපියල් ලක්ෂයකට එහා තියෙන. මෘදුකාංග ශිල්පියෙක් නම් සාමාන්‍යයෙන් ලක්ෂ 2ක් 3ක් 4ක් අතරට යනවා. නමුත් තොරතුරු තාක්ෂණ ශාස්ත්‍රයේ රුපියල් ලක්ෂයකට එහා යනවා. ඉතින් ඇත්තට මාසික ආදායම. ඉතින් එතකොට අපිට ආර්ථික වශයෙන් ඒ කියන්නේ ෆයිනෑන්ෂල් ස්ටැබිලිටි එක මූල්‍යමය ස්ථාවරත්වය අපි අපේ සමාජයට දෙන්න පුළුවන් නම් මම හිතන එක ලේසියෙන් යන්න පුළුවන් වෙයි කියලා. ඉතින් එතකොට අපේ මේ සමස්තයක් හැටියට අපේ ආර්ථිකය නිකම්ම ඉහළට යයි කියන එක තමයි මට තියෙන විශ්වාසය. හොඳයි. බෙහෙන්ම ස්තුතිවන්ත වෙනවා ඔබතුමන්ට ආචාර්ය ශාන්ත සිරිබද්දන මහත්මයා අපිත් එක්ක එකතු වුණේ අද දවසේ සාකච්ඡාවට. ජව තාක්ෂණ හා උසස් අධ්‍යාපන ආයතනයේ සභාපතිතුමන් විදිහට ඔබතුමන් කටයුතු කරනවා. ඒ වගේම ශ්‍රී ලංකා මහ බැංකුවේ මූල්‍ය ප්‍රතිපත්ති උපදේශක කමිටුවේ සමාජිකයෙකු වශයෙන් උත් කටයුතු කරනවා. බෙහෙන්ම ස්තුතියි අපිත් එක්ක එකතු වුණාට. අපි සූදානම් අද දවසේ මේ විදිහට වීකෙන්ඩ් සන්ෂයින් අවසන් කරන්න. ආයිත් හරියටම හෙට උදේ 6ට අපි යනවා ඔබ මුණ ගැහෙන්න. පත්තරවල විස්තර මේ හැම දෙයක්ම අරගෙන අපි ගිහින් යනවා. සුබ දවසක්.